බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ปานาติปาตาเวรมณีสิกขาปดังสมาธิอามิอดินนาดานาเวรมณีสิกขาปดังสมาธิอามิกาเมสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาธิอามิมุสาวาทาเวรมณีสิกขาปดังสมาธิอามิสุราเมเรมัจจปมาดัฏฐานาเวรมณีสิกขาปดังสมาธิอามิติสรณเนสัตติงปัญจศีลันธัมมังสาธุกังสรักขิตังกัตถาอัปปมาเดนะสัมภาเดตහොඳයි තැන්පත් වෙන්න පින්වල. දැන් මාත් එක්කම කියමු. ඉතිපිසෝ භගවාරහං සම්මා විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා සාකාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ ඒපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ ඥායපටිපන්නෝ භගවතෝ සාමීචි පටිපන්නෝ භගවතෝ යං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස ඒස භගවතෝ ශාවක ආවුනේයෝ පාවුනේයෝ දක්ඛිනේයෝ කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං සෝජෝ ච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තොස්සකෝච අපකිච්චෝ ච සල්ලෝක උත්තේ සන්තේන්ද්‍රයෝ ච නිප් නච ගොද්දං සමාචරේ කිංචේන විඤ්ඤෝ පරේ උපවදෙයං සුඛිනෝවා කිපාන භූතත්ති දසාවා තාවරාවා අනවසි මහන්තාවා මජ්ජිමා රස්සකානුකතූලා දිට්ඨාවා ඒව වේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතාත්තා නිගොබ්බේත ඥාති මඤ්ඤේත කත්තතිනං කංචේ ව්‍යාරෝසනා
මාතා යතානියම් පුත්තං ආවසායේක පුත්ත මනුරක්කේ ඒවම්පි සබ්බ ඒ අපරිමාණං මාන සම්භාවයේ අපරිමාණං උද්දං අදෝච තිරියංච අසම්බාධං දිට්ඨං චරන්නි සින්නෝ වාසයානෝ ආයාවතස් තං සතින් අදිට්ඨේය බ්‍රහ්මමේතං විහාරං ඉන්දමාව 2015 කිවෙනි මාසෙද 8 වෙනි මාසේ 9 වෙනිදා කිවෙනි වැඩසටහනද 26 මේ හැමදාම අපි කොහාටද මේ පිනතු යන්නේ මේ ලැබිච්ච දුර්ලභ ජීවිතේ මේ පිනතු මරණයට යන ගමනේ හොයන්න ඕන මරණය නෙවෙයි මොකද්ද අමරණීය වෙන්න මොකක් වෙන්නද අමරණීය වෙන්න තමයි මේ පන්තියට එන්න ඕන මැරෙන්න ඔබ මරණයට කමන්නේ ඔබ අමරණීය වෙන්න ඕන මොකක් වෙන්න ඕනද අමරණීය වෙනවා කියන්නේ මොකද්ද මරණයට බය නැති වෙනවා මොකට බය නැති වෙනවද මරණයට බය නැති වෙන අමරණීයත්වයට පත් වෙච්ච අය අනිත් ඔක්කොම මොකටද බයයිද මරණය ඉදිරියේ බය වෙනවා ඒක නතර කරන්න බෑ කාටවත් ඒ නිසා පින්නතර අපි මේ ධර්මයේ ඉගෙන ගන්න අමරණීය වෙන්න ඉමෝට් ඒ කියන්නේ සදාතනිකව මරණයෙන් මිදෙන්න මොකද්ද සදාතනිකව මරණයෙන් මිදෙන්න තමයි මේ ඉගෙන ගන්න ඕනේ මේ ධර්මයේ පුරුදු කරන්න ඕනේ ඒකට මරණය නතර කරන්න මොකක්ද නතර කරන්නද දැන් අපි ඉපදුනොත් පින්නතර අපි මැරෙනවා ඒක නතර කරන්න බෑ හැබැයි අපිට පුළුවන් ඉපදිච්ච වෙලාවේ සදාටම මරණය නතර කරන්න මේ භවයේ මැරෙනවා අයිත් කවදාවත් මැරෙන්නේ එහෙනම් මොකක්ද නතර කරන්නේ උප්පත්තිය නතර කරන්න ඕන මොකක්ද නතර කරන්න ඕනද උප්පත්තිය නතර කරන වැඩපිළිවෙලක් හිතේ හදා ගන්න ඕන එහෙම හැදුවොත් අමරණීය වෙනවා එහෙම නැහැදුවොත් නැවත මැරෙනවා අයිත් උපදිනවා අයිත් මැරෙනවා අයිත් උපදිනවා අයිත් මැරෙනවා ඒක නතර කරන්න බෑ දැන් මේ පිළිවෙත ඉපදිලා මැරෙන එක මට නතර කරන්න පුළුවන්ද බෑ හැබැයි පුළුවන් මේක කරලා දෙන්න මොකද්ද උදව් කරන්න පුළුවන් නැවත උපදින්න නැති වෙන අවස්ථාව හදාගන්න මොකටද උදව් කරන්න පුළුවන් නැවත උපදින්න එතකොට මැරෙයිද නෑ එතකොට ඔබ අමරණීය වෙනවා මොකක් වෙනවද ඉතින් මේ කියන දේවල් හිතෙන් පුරුදු පුහුණු ගන්නවා නම් සතුටින් මේව කරනවා නම් මොකද වෙන්නේ අමරණීය වෙනවා දැන් මේ පින්නතුන්ට ඉගැන්නුවා ආයතන 6 චක්කු දසක කලාපය ඊළඟට සෝත දසක කලාපය ඊළඟට ගාන දසක කලාපය ඊළඟට ජීවා දසක කලාපය ඊළඟට කාය දසක කලාපය ඊළඟට වස්තු දසක කලාපය අපි සාමාන්‍යයෙන් මේවට භාවිතා කරන්නේ නම් තමයි ඇස කන නාසය දිව ශරීරය ඊළඟට මනස චක්කු දසක කලාපයේ වදින්නේ පින්නතුරු වර්ණ ඡායාව මොකද්ද වදින්නේ වර්ණය වදින්නේ ඒක දැනගන්නේ සිතින් ඒක දැනගන්නේ මොකකින්ද සිතින් ඒකට කියනවා චක්කු විඥානය දැන් මේ පින්නතුන්ට මේ බෝඩ් එක පේනවද පේනවා මේ පින්නතුන්ට පේනවා බෝඩ් එක පේනවනේ මාවත් පේනවා ඒ පේන්නේ මොකද්ද ඒ පේන්නේ මොකද්ද වර්ණය ඒ පේන්නේ වර්ණය හැබැයි ඔබට වර්ණය විතරයි උනාට පේන්නේ මොකද්ද ඔබට දැනෙන්නේ සුදු පාට බෝඩ් එකක් පේනවද බෝඩ් මෙයා දන්නවද මේක බෝඩ් එකක් කියලා කවුද දන්නේ මනසෙන් දන්නේ එතකොට එහෙනම් ඇත්තම තියෙන බෝඩ් එකද මේ දැනගන්නේ නැත්නම් හිතේ හදාගත්ත එකද ආන්න එක තමයි හිතේ තමයි බෝඩ් එක තියෙන්නේ බෝඩ් එක තියෙන්නේ කොහෙද ඔයගොල්ලෝට මේ බෝඩ් එකෙන් අහන්නේ ආ බෝඩ් එකද කියලා දන්නවද දන්නේ එහෙනම් ඔයගොල්ලන්ට මේ තීන දේද පේන්නේ මේ චක්කු විඥාණයෙන් දැනගත්ත මේ වර්ණ ඡායාව හරහා ඔයගොල්ලෝ දකින්නේ මෙතන තියෙන දේද නෑ ඔයගොල්ලෝ හිතේ හැදෙන දේ කොහේ හැදෙන දේද හිතේ හැදෙන දේ ඊට තමයි එහෙනම් මේක උපමා කරලා බලන්න ඔයගොල්ලෝ උපන්දා පටන් අද දක්වාම ඔයගොල්ලෝ දැක්කේ තියෙන දේද නෑ ඔයගොල්ලෝ දැක්කේ මොකද්ද හිතේ හැදෙන දේ ඔයගොල්ලෝ දැක්කේ මොකද්ද හිතේ හැදෙන දේ ඒක තමයි දැක්කේ ඊට හදයක් දැක්කේ නෑ ඊට හදයක් කාටවත් ඇස් දෙකෙන් දකින්න බෑ ඇස් දෙකෙන් දකින්න පුළුවන් වර්ණ මාත්‍රය පමණයි ඒක දකින්න ඇහැ නෙවෙයි කවුද චක්කු හිතමයි දකින්න වෙන මොකක්ද හිතමයි දකින්න එතකොට මේ හිත දැක්ක දේ තුල හදනවා ලෝකයක් ඒ ලෝකය හදන්නේ බෝඩ් එකද හිතද හිත මේ මල් දන්නේ නැහැ ඒගොල්ලෝ මල් කියලා නමුත් ඕගොල්ලෝ දන්නවද
ඔයගොල්ලෝ දන්නවද? ඔව් ඔයගොල්ලෝ දන්නවා. මේ මල් දන්නේ නැහැ ඒගොල්ලෝ මල් කියලා. මේ පහන් දන්නේ නැහැ ඒගොල්ලෝ පහන් කියලා. අහන්න බලන්න දන්නවද කියලා. පිච්චිලා යනවා අහන්න ගියොත්. මොකද වෙන්නේ? පිච්චිලා යනවා. හැබැයි ඔයගොල්ලෝ දන්නවද නැද්ද? දන්නවා. එහෙනම් කොහොම තියෙන්නේ කොහෙද ඔයගොල්ලෝගේ හිතේ? පින්නතොනේ මේ ඇහැට පේන වර්ණය හරහා ඔයගොල්ලෝ හදනවා මොකද්ද? ලෝකය හදනවා. මොකද්ද හදන්නේ? ලෝකය. ඒක මනෝමූලික ලෝකයක්. ඒක මොකද්ද? මනෝ ලෝකයක්. මොන ලෝකයක්ද? මනෝ ලෝකය. ඒකේ නම මනෝ වර්ල්ඩ්. ඔයාලට ඇහෙනවා සද්දේ. මොකක්ද ඇහෙන්නේ? සද්ද අර ෆෝන් එක රින්ගුණා ඇහුණයි? ඇහුණයි? මොකද්ද රින්ගුනේ? දැන් මෙතන ෆෝන් එක අම්මගේ ෆෝන් එකනේ. අනයි රින් සේවන්න බලන්න. එතන මොකද්ද වෙන්නේ? ඔයාලට ෆෝන් එක මැවෙනවද නැද්ද? මැවෙනවා. ඔයගොල්ලන්ට ඇහෙන්නේ සද්ද මාත්‍රය විතරයි. කනෙන් අහන්නේ සද්දේ. ලෝකේ හදන්නේ කවුද? මනෝ ලෝකයක්. මොන ලෝකයක්ද? ඇයි මනෝ ලෝකයක් වෙන්නේ? හිතේ. කොහෙද හැදෙන්නේ? හිතේ. කොහෙද හැදෙන්නේ? හිතේ. ඔයගොල්ලෝගේ නහයට දැනෙනවා සුවඳ. මොනවද දැනෙන්නේ? සුවඳ මෙහෙම බලන්න. දැනෙනවා. දැන් බලන්න දැනෙනවා. දැනෙනවද නැද්ද? දැනෙනවා. එතකොට ඔයගොල්ලන්ට දැනෙනවා වරක. වල සුවඳ. ඇහැට පේන්නේ මොකද්ද? වර්ණය. එතකොට මේ නහයට දැනෙන්නේ මොකද්ද? සුවඳ. මැවෙන්නේ මොනවද? වරක. මොනවද? වරක. මම දන්නේ හිතේ මැවෙන වරක මොන වගේද කියලා. එක එක අය එක එක විදියටනේ. එතකොට සුවඳ හරහා හැදෙන්නේ මොකද්ද? මනෝ ලෝකයක් හැදෙනවා. මොන ලෝකයක් හැදෙන්නේ? ඔයගොල්ලන්ට ඇත්ත වරක බලන්නත් බෑ. ඔයගොල්ලන්ට ඇත්ත වරකවල සුවඳ බලන්නත් බෑ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මොකද්ද? ඔයගොල්ලෝ හදාගත්ත මනෝ ලෝකය. මොකද්ද බලා ගන්න පුළුවන්? මනෝ ලෝකය. ඊළාට ඔයගොල්ලෝගේ දිවට දැනෙනවා මොනවද? රස. දැන් අපි කියමු මොනවා හරි ලුණු කැටයක් ගෙනල්ලා තියෙනවා. දැන් ඔයගොල්ලෝ දිව දන්නවා ඒක ලුණු වෙයි කියලා. කවුද දන්නේ? හිත. කවුද දන්නේ? මනෝ ලෝකය. ලුණු මැවෙනවා. කවුද? ඒත් හිත. ඔයගොල්ලන්ට දැනෙන මේ ආලෝකය දැනෙන. ඔයගොල්ලන්ට පේන වර්ණය. ඔයගොල්ලන්ට පේන්නේ මොකද්ද? වර්ණය. අපි පරීක්ෂාවක් කළේ. ඔයගොල්ලන්ට දැනෙන්නේ මොකද්ද? වර්ණය. එතකොට වර්ණය හරහා කවුද අඳුර හදන්නේ? මනෝ ලෝකයක්. කවුද හදන්නේ? මනෝ මූලිකයි. දැන් වලට එළියාවයි. නෑ එළියාවේ කොහාටද? මනෝ ලෝකෙට. අඳුර කියලා එකක් ලෝකේ නෑ. එන ආලෝකයේ තියලා එකක් පවතීද? නැහැ. මනස එහෙම එකක් හදන්නේ නැහැ. එතකොට ඔයගොල්ලෝ රස හරහා බත් හැදෙනවා, පිට්ටු හැදෙනවා. ඔයගොල්ලෝ කාලා තිය බුල්ටෝ. අනේව බුල්ටෝ බැවෙනවා. එතකොට මොකද වෙන්නේ? දැන් මේ ලයිට් දන්නවා ඒවා ලයිට් එක කියලා. කොහෙද තියෙන්නේ? හිතේ. ඔක්කොම හැදෙන්නේ කොහෙද? හිතේ. ඒක හොඳට තේරුම් ගන්න. ඒ නිසා ඔයගොල්ලෝ පිට්ටු වල රහ දන්නවා. මොනවද? හැම්බේකන් වල දන්නවයි. සොසේජස් වල දන්නවයි. දැන් කාලා බලපල්ලකෝ. දැනගන්න මොකද වෙන්නේ? ඒවා තියෙනකොටම දිවේ තියෙනකොටම මැවිලි ඉවරද නැද්ද? ඉවරයි. දැන් පිනෝනේ බතුයි, පරිප්පුයි, ලුණුයි ඔය මොකක් හරි හොඳට තියෙන බත් ටිකකුයි. හොඳ පරිප්පුවකුයි, හොඳ පලා මැල්ලකුයි, කට සම්බෝලෙකුයි, කරවල බැදපු කෑල්ලකුයි එහෙම දාලා කනකොට කොහමද? දැන් ඔය ඔක්කොම මැවුනේ. දැන් කාපල්ලා. එතකොට ඒ වගේ දැන් දලල කටේ තියෙනකොට රහයිද නැද්ද? රහයි. ඒවා මේවා මේ කරවල බැදපු කරවල රහ, මේ ලූණු රහ. ඒ කවුද හොයාගන්නේ? මනස. දැන් අපි අර කටේ තියෙන එක එළියට ගත්තොත් අයි කන්න පුළුවන් ඒ. එහෙනම් කෑම දන්නේ රහ. කවුද රහ දන්නේ? හිත. කවුද දන්නේ? හිත. දිවේ පාලන හිතෙන් රස අරමුණු කරන ඒ හරහා රස හරහා ලෝකයක් හදන. මොකද හදන්නේ? මනෝ ලෝකයක් හදන. ඊළාට ඔයලාගේ ඇඟට වදිනවා පින්නතුනේ සීතල වදිනවා. මොකද වදින්නේ? සීතල. ඒක දන්නවා එයා සීතලයි කියලා. කවුද දන්නේ? මනස දන්නේ. හිත මනස කියන්නේ හිත තමයි. එයා හදනවා සීතල ලෝකයක්. ෆ්‍රී කූල්. මෙහෙම හදනවනේ. නේ අරද සීතකරණයක් එහෙම ඇඩ් එකක් පෙන්නලා ඒ සද්දය හැරෙන්නේ අපි නිකන් සීතකරණ ඇතුලේ ඉන්නවා වගේ නැද්ද? එහෙම හැදෙන්නේ නැහැ හිතේ. හැදෙනවා. එහෙම හිතේ හැදෙනවා. එහෙම හැදෙනවා. එහෙම හැදෙනවා. දැන් නුවරඑළිය යන්න කලින් සීතල දැනෙනවයි. නේ? එලා අම්මගේ මනෝලෝකෙ බිඳිලා. එතකොට මොකද අපිට නුවරඑළිය ගිහිල්ලා ඒ අවස්ථාව විස්තර කරනකොට මොකද දැනෙන්නේ? දැනෙනවා.
දැන් ඔයගොල්ලන්ට හොටෙල් එකේ ෆැසිලිටිස් විස්තර කරනවා. ඔයගොල්ලෝ යන්න කලින් හොටෙල් එක ගැන හදලාද නැද්ද? හදලා. යනකොට හොටෙල් එක නැති වුණා. දැන් කොහාරි දැන් ඔයගොල්ලෝ සල්ලි වෙන් කරනවා අපි ගිහ නුවරඑළිය හරි අනුරාධපුර හරි හොටෙල් එකකට. දැන් සල්ලි භාගයක් ගෙවනවා. ගෙවලා දැන් ඔයගොල්ලෝ අර හොයාගෙන යන්නේ මොන හොටෙල් එකේ? හිතේ හදාගත්ත හොටෙල්. යනකොට එහෙම එකක් නෑ අනුරාධපුරේ. පොලු කාරෝ ටිකක් තමයි වැඩ සල්ලි අරන්. දැන් මොකෝ වෙන්නේ? එතන දැන් මොකෝ වෙන්නේ? හිතේ හදාගත්ත ලෝකේ ඉවරයි. ඉවර වුණාම මොකෝ වෙන්නේ? අරුන් කන්න හිතනවද නැද්ද? හිතෙන. දැන් ඔයගොල්ලෝ යනවා හොටෙල් එකට. ඒ ගියා තීන හොටෙල් එකකටද හදාගත්ත හොටෙල් එකකටද? ඔයගොල්ලෝ මේ ආවේ මේ සැසිප් එකේ පන්තියට තීන පන්තියට ඔයගොල්ලෝ හිතේ තීන පන්තියටද? හිතේ තීන පන්තියට එන්න බෑ. කාටවත් තීන පන්තියක් පේන්නේ නෑ. වර්ණයක් පේනවා, සද්දයක් ඇහෙනවා, සුවඳක් දැනෙනවා, රසක් දැනෙනවා, පහසක් ලැබෙනවා. ලෝකයක් මැවෙනවා. මොකද්ද මැවෙන්නේ? ලෝකයක්. එහෙනම් මේ ලෝකේ නිර්මාණය කරුවා කවුද? හිත. කවුද නිර්මාණ කරුවා? හිත. මෙයා තමයි නිර්මාණය. එහෙනම් මේ ලෝකේ අවසානය මොකද්ද? හිතේ අවසානයයි. ඒ පින්නතුනි මේ ඔයගොල්ලෝගේ දැන් තියෙන මේ මනස. ඒකට එනවා මේ පංච ద్వාරයෙන් ගත අරමුණු. ඒකට එන්නේ මොකද්ද? අරමුණු වෙනවා. මොනවද එන්නේ? වස්තු දස කලාවේ වදින අරමුණු. මොනවද ඒවා වදින්නේ? සුරංගනා වදිනවා. සුරංගනා ලෝකේ වෙන්නේ නැද්ද? නිකන් ඔයගොල්ලෝ බඳින්න කලින් හිතෙන්නේ නැද්ද? මම මෙහෙම යනවා මෙහෙම ඉන්නව නැන්දම හරිම ෂෝක්. දැන් හරි ෂෝක් වෙලාද? දැන් ෂෝක් වෙලාද? දැන් අර ඒ රජදහම් මැව්වේ නැද්ද? මැව්වා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ ඔක්කොම මවන්නේ කවුද? හිත. ඒ අරමුණු වලින් මවනවා. මේ පංචද්වාරෙම ගත් අරමුණු අරගෙන මවනවා. මෙහෙමයි. මම තමයි රජින, මම තමයි රජුරුව. අන්තිමට මොකෝ වෙන්නේ? ඔක්කොම තිබිලා තියෙන්නේ කොහෙද? හිතේ. එහෙනම් ඔයගොල්ලෝ උපන්දා අපට මේ දක්වා ඉංගාට ජීවිතයක් තිබුණේ නෑනේ. ඔක තමයි ඔයගොල්ලෝ ජීවිතයක් කාටවත් නැහැ. එතන පින්නදින මෙතන තියෙනවා චක්කු විඥානය. මෙතන තියෙනවා මොකද්ද? සෝත විඥානය. මෙතන තියෙනවා මොකද්ද? ගාන විඥානය. ඊළඟට ජීවා විඥානය, කාය විඥානය, මනෝ විඥානය. මේ අරමුණු දැනගන්න බාහිරින් එන අරමුණු දැනගන්න සිත හයක් තියෙනවා නම් කරනවා. අරමුණත් එක. චක්කු විඥාන, සෝත විඥාන, ජීවා විඥාන. ඊට මෙහෙන්න මේ ආකාරයට පින්නතුනේ මේ චක්කු විඥානය හරහා වර්ණය නැමැති ලෝකයක් හැදෙනවනේ. ඒ ලෝකේ එක්කෝ අපි ඇලෙනවා. එක්කෝ මොකද වෙන්නේ හිතේ? හිතේ මොකද වෙන්නේ? ඇලෙනවා. නැත්තම් මොකද වෙන්නේ? ගැටෙනවා. නැත්තම් මොකද වෙන්නේ? මුලා වෙනවා. මොකක් වෙනවද? මුලා වෙනවා. නැත්තම් මොකද වෙන්නේ? ඇලෙනවා. ඒ නැත්තම් අත්තරිනවා. මොකක් කරනවද? නැත්තම් ගැටෙනව වෙනුවට මෛත්‍රී කරනවා. නැත්තම් මුලා වෙනව වෙනුවට අනිත්‍ය දකිනවා. ඒ කියන්නේ මොකද? ප්‍රඥාව පුරුදු කරනවා. මොකද්ද පුරුදු කරන්නේ? ප්‍රඥාව. මේකම ලෝභ, ද්වේෂ, මෝහ, අලෝභ, අද්වේෂ, අමෝහ. එහෙනම් ඔයගොල්ලෝ ලෝභ කරන්නේ හිතින් අදාගත්තු දෙයකටද නැද්ද? අත්තරින්නේ හිතේ තියෙන දෙයක්ද නැද්ද? හිතේ තියෙන දෙයක්. එතකොට තරහ ගන්න හිතේටද හිතේ තියෙන දෙයකටද නැද්ද? හිතේ තියෙන දෙය. දැන් අපි කොහේ හරි ගිහිල්ලා කාත් එක්ක හරි වලියක් දාගෙන එනවා. දැන් ගෙදර ඇවිල්ලා උට ගහනවද නැද්ද? ගහනවද නැද්ද? දැන් තරහකාරී ඉඳලා තියෙන කොහෙද? හිතේ. අපි උට සමාව දෙනවා. කාටේ සමාව දුන්නේ? හිතේ තියෙන කෙනාට. අපි ඊට පස්සේ අර මොකක් හරි අපි මලක් දකින්න යන ගමන් ඊට පස්සේ ගෙදර ගිහිල්ලා කීපාරක් ඒක මිලදී ගන්නවා. දැන් ඔයගොල්ලෝ දකින්න ලස්සන අල්මාරියක් දැක්කයි කියන මීට කවදාවත් දැකපු නැති අල්මාරියක්. ඒ අල්මාරිය ගෙටගෙන ආවම ඇඳුම් නැතුව ඇඳුම් පිරෙනවා. මැජික් අල්මාරියක් දකින්න. දැන් ඔක ගන්නවද නැද්ද? ඒක කීපාරක් ගන්නවයි හොයලා. ගන්න. ඊට පස්සේ මොකද වෙන්නේ? ඊට පස්සේ පන්සලේ ආමුදුරෝ කිල්ලනවා මැජික් අල්මාරිය මට දෙන සිවුරු ටිකක් පිරෙන්න ඕකේ කියලා. දැන් මොකද කරන්නේ? දැන් අර හිතෙන් එන ආපු අල්මාරිය දෙනවද නැද්ද? දෙන්නේ නැහැ බා. දෙන්නේ නැත්තම් ඇලෙනවා. දුන්නොත් මොකද වෙන්නේ? අත්තරිනවා. එහෙනම් ඔයගොල්ලෝ ඇලෙන්නේ අත්තරින්නේ හදපු ලෝකයකටද මේ ඇත්තටම පවතින ලෝකයකටද? හදපු මනෝ ලෝකයයි ඇත්තටම පවතින ලෝකයක් අත්තරින්නේ නැත්නම් ඇත්තටම පවතින ලෝකය අපිට පේන්නේ නැහැ. අපිට පේන්නේ වර්ණය විතරයි. අපිට ඇහෙන්නේ සද්ද විතරයි. අපිට ඇහෙන්නේ සුවඳ විතරයි. අපිට දැනෙන්නේ රස විතරයි. අපිට ලැබෙන්නේ පහස විතරයි. අපිට දැනෙන අරමුණු ඔච්චරයිනේ අපිට දැනෙන්නේ. එහෙනම් කොහොමද අපි ඇත්තටම තියෙන අත්තරින්නේ? එහෙනම් ඔක්කොම තියලා තියෙන්නේ කොහෙද? හිතේ. මුළු ලෝකෙම තියලා තියෙන්නේ කොහෙද? හිතේ. එහෙනම් අපි අල්ලගන්නේ හො අත්තරින්නේ කොහේ තියෙන දෙයක්ද? හිතේ තියෙන දෙයක්. අපි තරහ ගන්න හො සමාව දෙන්නේ කොහේ තියෙන දෙයකටද? හිතේ තියෙන දෙයකට. අපි නිත්‍ය වශයෙන් බලන්න හො අනිත්‍ය වශයෙන් බලන්නේ කොහේ තියෙන දෙයක්ද? හිතේ තියෙන දේ. එහෙනම් පින්නතුනේ අපි ඇහැරා බලන ඇහැරා ගන්න වර්ණයට එක්ක ඇලෙනවා. එක්ක අත්තරිනවා.
එක්කෝ ගැටෙනවා, එක්කෝ සමාව දෙනවා, එක්කෝ මුලා වෙනවා, එක්කෝ සත්‍ය දකිනවා. ඔච්චරයි වෙන්නේ. ඔච්චරයි. ඊළඟට මේ විඥාන හය තියෙනනේ. සද්දේ ආපු ඒ රූපේ බලපු විඥාන හය. එතකොට මෙන්න මේ විඥාන හය කොහොමද උපදින්නේ? දැන් ඔයගොල්ලන්ට මම කියන්නවා නේද අකුසල් සිත් 8ක්. මොන සිත් 8ක්ද කියන්නේ? මොකද්ද? ලෝභ මූලික අකුසල් සිත්. සෝමනස්ස සාගත මොකද්ද? දිට්ඨිගත සම්පයුත්ත අසංකාරික සිත. මතක නැත්තම් කමන්නේ මේක ලෝභ මූලික අකුසලයක්. මේක මොන මූලික අකුසලයක්ද? මෙන්න මේ ලෝභය කියන්නේ මෙතන ලියන්නේ ලෝභය. මේ ලෝභය කියාකාරට හැසිරෙන ලෝභය ඉදිරියේ 8 ආකාරයට. ඒ 8 ආකාරය තමයි මේ ලියන්නේ. දැන් අපි හිතට ගත්ත දෙයකට ඇලෙනවනේ. ඇලෙනවා 8 ආකාරයකට. ක්‍රියාකාරයකටද 8 ආකාරයක සිත් පහළ වෙන්න පුළුවන්. එකක් මේක. එකක් සෝමනස්ස සාගත දිට්ඨිගත ඒක උඩ සම්පයුත්ත යට විපයුත්ත අසංකාරික සිත. ඊළාට සෝමනස්ස සාගත දිට්ඨිගත සම්පයුත්ත සම්පයුත්ත දිට්ඨිගත විපයුත්ත අසංකාරික සිත. එයා ගිහිල්ලා එයාගේ මොඩල් එකේ යාළුවෙක්ට කියනවා. අද තියුණා මල් පොකුරක් මම ඊට කලින් දැකලම නැහැ. දැන් එයාගේ මල් පොකුරම වෙන්නේ වර්ණය හරහාද සද්දය හරහාද? සද්දය හරහා. දැන් මොකද වෙන්නේ? සෝමනස්ස සාගත දිට්ඨිගත විපයුත්ත මොකද්ද? සාසංකාරික හිත. දැන් මේ හතර මොන මූලිකයිද? මේ හතරම මේ හිත උපදින මුල් වෙන්නේ මොකද්ද? ලෝභය. ලෝභය ඉදිරියේ හිතේ ওই වගේ ওই අරමුණේ නම. ඊට පස්සේ මොකද වෙන්නේ? ඊළාට තියෙනවා සමහර අය ඉන්නෝ මේ මෙලෝ හිනාවක් සතුටක් නැහැ. ඒගොල්ලොත් ආසයි. ඒගොල්ලෝ ආසයි බයයි. ඒගොල්ලෝ මොන සාගතයිද? උපේක්ෂා. මොන සාගතද? උපේක්ෂාව ඉදිරියේත් මේ ආකාර හතරටම මොකද වෙන්නේ? හතරටම හිත හදෙන්න පුළුවන්. එතකොට මේ අටම මොන මූලිකයිද? මොය අට මොන මූලිකයිද? ලෝභ මූලිකයි. මොන මූලිකයිද? ලෝභ මූලිකයි. එතකොට පින්නතුනි දැන් මෙන්න මේවට කියනවා මොන සිද්ද? ලෝභ මූලික අකුසල් සිත්. මොන මූලික අකුසල් සිද්ද? ලෝභ මූලික අකුසල් සිත්. ඒ නිසා දැන් මෙතන තියෙනවා මේ හිතේ තියෙන චේතනාව. මේ හිතේ තියෙන මොකද්ද? චේතනාවක්. ඒ නිසා චේතනාවෙන් හදනව මොකද්ද? මේ කර්මය. යහපත් කර්මයක්ද අයහපත් කර්මයක්ද? අයහපත් කර්මයක් හදනවා. මොන කර්මයක්ද හදන්නේ? අහපත් කර්මයක් හදනවා. හරිද? මේ අයහපත් කර්මය නිසා මේ කර්මය මොකද වෙන්නේ? ඊළඟට එන්නේ මොකද්ද? විපාක දෙනවා. විපාක දෙනවා කියන්නේ විපාක කියන වචනේ තේරුම මොකද්ද? දැන් අපි කියන විභාගයට ලියපු ළමයේගේ ප්‍රතිඵල එනවා. ඒ ඉන්නේ මොකද්ද? විපාකේ. ලිව්වම එන ප්‍රතිඵලයට කියන්නේ විපාකේ. විපාකේ. තොට හොඳ විපාකේ. අපි කිව්වා ඔකත් එක යන්න එපා කියලා. තොට හොඳම විපාකේ. ඒ කියන්නේ ගියපු එකේ ප්‍රතිඵලය. විපාකේ කියන්නේ මොකද්ද? හැදිච්ච එකේ දැන් මෙතන හැදෙනනේ කර්මේ. මෙතන හැදෙන මොකද්ද? කර්මේ හැදෙන කර්මේ. අන්න ඒකේ ප්‍රතිඵලය තමයි මොකද්ද කියන්නේ? විපාක. කර්මේ හැදුවේ මොකකින්ද? සිතකින්. එහෙනම් මේක මොන සිතක්ද? කර්මය හදපු සිත අකුසල සිතක්. මේ සිත් වලට මොකද්ද? අකුසල සිතක්. එහෙනම් පින්නතුනි කර්මය හැදුවේ සිතකින් නම් ප්‍රතිඵලය දැනගන්නත් තියෙන්නේ මොකකින්ද? සිතකින්. ඒකට කියන මොන සිතක්ද? විපාක සිතක්. මොන සිතක්ද? විපාක සිතක්. එතකොට මෙන්න මේ ලෝභ මූලික සිත් 8ට විපාක තියෙන කීයක්ද? විපාක තියෙන අකුසල මේක අකුසලයන්නේ. අකුසල සිත් වලට විපාක වාර තියෙන කීයක් දන්නවද පින්නතුනි? විපාක වාර ඔයගොල්ලෝ දීපු chart එක තියෙනවනේ. ඒකේ තියෙනවා 7ක්. කීයක්ද? 7ක්. 6යි 7යි 8ක්. දැන් මෙන්න මේ තියෙනනේ. මෙන්න මේ චක්කු විඥානේ තියෙනනේ. මේ සෝත විඥානේ තියෙනනේ. මේ ගාන විඥානේ තියෙනනේ. මේ ඔක්කොම කවුද? විපාක බං. මොනවද? විපාක. විපාක සිත්. මොන සිත් කියලාද කියන්නේ ඒවට? විපාක. ඕගොල්ලෝගේ මේ දකින්න වර්ණේ විපාක සිතක්. ඇහෙන සද්දය විපාකයි. දැනෙන සුවඳ විපාකයි. දිවට දැනෙන රස දැනෙන මොහොත විපාකයි. මුළු ඔක්කොම විපාක නැහැ. ඒ අවස්ථාව විපාකයි. ඒ නිසා අකුසල සිතෙන් ඇති වෙන විපාකය පින්නතුනි දුක් විපාකයක්ද? ඒ කියන්නේ සැප විපාකයක්ද? දුක් විපාකයක්. මොන විපාකයක්ද? දුක් විපාකයක්. දුක් විපාකයක්. නමුත් ඇහි වර්ණය දකිනකොට දුකක් දැනෙනවද? දැනෙන වෙලාවේ නෑ. දැන් ඕගොල්ලෝ දකින මලන්නම් දුකක්ද? නෑ. ඕගොල්ලෝ දකින අසුචි කොටක් දුකක් දැනෙනවද? ඇහැට දැනෙන්නේ නෑ හිතට දැනෙනවා. හිත අසුචි ඇදුවේ කවුද? හිත. එහෙනම් පින්නතුනි මෙන්න මේ ආකාරයට මේ විපාක සිත් දෙපැත්තකට බෙදෙනවා. කුසල් නිසාත් අකුසල් නිසාත් උපදිනවා. ඒ කියන්නේ හරිනේ. දැන් ලෝකේ එක්ක ඇලෙනවා එක්ක අත්හරිනවනේ. හරි. ඇලෙන නිසාත් උපදිනවා. අකුසල්. ඊළඟට අත්හරින නිසාත් උපදිනවා. ඇලෙන නිසා උපදින එකට විපාකෙට කියන මොකද්ද? අනිෂ්ඨාරම්මන. මොන විපාකයක්ද? අනිෂ්ඨාරම්මන. අත්හරින නිසා උපදින එකට කියන මොකද්ද? ඉෂ්ඨාරම්මන. මොන ආරම්මනද? ඉෂ්ඨාරම්මන. දැන් මම මේක තාම කියා දීලා ඉවර නැහැ. මම මේක දලා අදහසක් ඕගොල්ලන්ට දෙන්නේ.
හරිද මම මේක තව ඉස්සරහට ලස්සනට කියලා දෙනවා. මේ පිනතුරුනි දැන් මොකද වෙන්නේ? ඕගොල්ලෝ ඇහෙන් දකින්නේ දැන් පවතින දෙයක්ද පෙර හදපු දෙයක්ද? අන්න බලන්න. අරකේ ප්‍රතිඵලයක් දකින්නේ. පෙර මේ ඕගොල්ලොන්ට දැන් පවතින දෙයක් දකින්න බෑ. ඒක නිසා තමයි කියන්නේ තීන දේ පේන්නේ නැහැ කියලා. ඕගොල්ලොන්ට දැන් පවතින දෙයක් දකින්නේ නැහැ. දැන් මම මේ දකින්නේ මගේ මේ දැන් පවතින දෙයක්ද? නෑ මගේ විපාකේ දකින්නේ. ඊට පස්සේ විපාකේ දකිනකොට හිතේ හදන ලෝකයක්. හිතේ හදන මොකද්ද? ලෝකයක්. ඒ ලෝකෙට ඇලෙනව ගැටෙනව. අයිත් මොකෝ වෙන්නේ? අයිත් හදන විපාක. අයිත් හදන මොකද්ද? එහෙනම් ඕගොල්ලෝ මේ අහන, බලන, සිතන හැමදේම හිතන නෙමෙයි. දැන් මුලින්ම අරමුණ මොකද්ද? විපාකයක්. මොකද්ද? එහෙනම් පිනතුරු මෙන්න මේ දකින වෙලාව, මෙන්න මේ ඇහෙන වචන ඕගොල්ලෝ පෙර සංසාරේ හදපු හේතුවක ඵලයක්. මේ වර්තමානයක් කාටවත් දකින්න බෑ. ඕගොල්ලෝ මේ දකින්න මොකද්ද? අතීත හේතුවක. අතීතය කියන්නේ මොකද්ද? මේ මොහොතට කලින් සෑම මොහොතක්ම මොකද්ද? අතීතය. මේ මොහොතට කලින් සෑම මොහොතක්ම අතීතය. අන්නේ අතීතයේ ප්‍රතිඵලයක් මේ දකින්න ඇහෙන්නේ. ඕගොල්ලෝ දැන් පේන්නේ නැහැ. ඕගොල්ලෝ ඔක අතීත ප්‍රතිඵලයේ දකින්න ගමන් ඕගොල්ලෝ මොකක්ද දන්නවද කරන්නේ? අයිත් මොකද වෙන්නේ? නව කර්ම ජනිත කරනවා. දැන් මේක මොකද්ද? මේවා මොනවද? පෙර කර්ම. මේවා මොනවද? මේවා නිසා මේක දැක්කයන් පස්සේ හැදෙන ඒවට කියන්නේ මොකද්ද? නව කර්ම. ඊට පස්සේ නව කර්ම වලින් නැවත හදන්නේ මොකද්ද? නැවත ආයතන 6ක් හදනවා. නැවත හදන්නේ මොකද්ද? මේ ආයතන 6 හදනවා. ඊට පස්සේ ආයතන 6 හරහා යන ලෝකයක්ම වෙනවා. ඒ ලෝකේ හරහා ඔයගොල්ලෝ නැවත මොකද්ද වෙන්නේ? නව කර්ම හදනවා. දැන් මේ මෙතනින් පස්සේ මේක පෙර කර්ම නිසානේ. නව කර්ම. ආයිත් ඔන්න ඔහොම තමයි සංසාරේ යන්නේ. ඔයගොල්ලෝ කිසිම කෙනෙක් මේ තීන දෙයක් දකින්නේ නැහැ. දැන් තීන එකක් අහනෝනේ. ඔයගොල්ලෝ මම කවුද? මම කවුද? මායාවක්. මම කවුද? මායාවක්. ඔගොල්ලොන්ට සද්දය හරහා මාව මැවෙනවනේ. ඒක ඇත්තක් නෙමෙයි. ඒක මොකද්ද? බොරුවක්. ඒක මායාවක්. ඇයි මායාවක් කිව්වේ? ඔගොල්ලෝ පෙර හදපුව හේතුවක් මේ ඇහෙන්නේ. මොකද්ද මේ ඇහෙන්නේ? හේතුව. මම ඔයගොල්ලෝට ඔච්චර ගැඹුරු භාෂාවකින් මම පස්සේ කියලා දානවා සරල භාෂාවකින් කියන්න. හරිද? ඔය අභිධර්මයෙන් කියන විදිහනේ තාම මේ කියන්නේ මොකද කුසල් සිත් ටික ඉගෙනුවේ නැහැ. මම උගන්වලා විපාක පෙන්නලා ඉවර වෙලා කියන්න. දැන් මම ඔයගොල්ලෝට සරල ක්‍රමයට මේක කියන්න. මේක තියෙනවා പ്രേත වස්තුවක්. මොකක්ද තියෙන්නේ? പ്രേත වස්තුවක් තියෙනවා. ඒ ප්‍රේත වස්තුවේ එක්තරා හාමුදුරුවෝ නම ගංගාවක් ගාව භාවනා කරනවා. මොකක් ගාවද භාවනා කරන්නේ? ගංගාවක් ගාව. ඒ ගංගාව ඇවිල්ලා පැන නගින හිමාල කන්දේ. ඔය ඉඳලාද ආරම්භ වෙන්නේ? හිමාලේ ඉඳලා එන ගංගාවක් ආසන්නේ භාවනා කරනවා. ගංගා නම් ගංගාව. ඒතකොට ප්‍රේතියා කවුද? ප්‍රේතියක් ඇවිල්ලා කෑ ගහලා කියන ස්වාමීනි මට වතුර දෙන්න. ස්වාමීනි මට මොනවද දෙන්නද? දේ හාමුදුරුවෝ කියන මොකටද මගේ වතුර ඉල්ලන්නේ? හිමාල කන්දෙන් පැන නගින ගංගාවක් මේ තියෙන ඕන තරම් බොන්නකෝ. ස්වාමීනි මට වතුර පේන්නේ මට පේන්නේ මොනවද? ලේ පේනවා. මොනව පේනවද? ලේ පේනවා. මට ලේ පේනවා. ඒ හාමුදුරුවන්ට පේන්නේ මොනවද? වතුර. ඇයට පේන්නේ මොනවද? ලේ. එහෙනම් ඔබ මොන වගේ අකුසල කර්මයක්ද කරගත්තේ? ස්වාමීනි මගේ පුතෙක් ඊට ඉස්සර මනුස්ස භවයේ මට උත්තර කියලා. ඒ උත්තර කියන පුතා සංඝයාට නිතරම දන් දුන්නා. මම ඔහුට කිව්වා උඹට ওই දෙන දේවල් ලේ වෙලා ලැබියන් කියලා. මොන වෙලා ලැබියන්ද? ලේ වෙලා. දැන් මොකද වෙලා තියෙන්නේ? එයා හැදුවා කර්මයක්. දැන් එයාට ලැබිලා තියෙන්නේ මොනවද? ප්‍රේතියට ලේ ලැබිලා, බ්ලඩ් ඒව ලැබිලා. මේ ආමුදුරන්ට මොනවද ලැබිලා තියෙන්නේ? වතුර ලැබිලා. දැන් අහන්න. පින්නතුනි මෙතන තියෙන වතුරද ලේද? ওই ගඟේ තියෙන වතුරද ලේද? මොකක්ද තියෙන්නේ එහෙනම්? මොකද්ද පවතින්නේ? මායාවක්. ඇයගේ සාමුදුරුවන්ගේ විපාකේ හාමුදුරුවන්ට පේනවා. ඇයගේ විපාකේ තව කෙනෙක්ට ওই ගංගාව රත්තරන් වෙලා පේනවා. හැමෝටම පේන්නේ තමන්ගේ විපාකේ. ඒකට උදාහරණයක් කියන්න මේ මල් පොකුර ගැන ඕගොල්ලන්ට දැන් ලියන්න දෙනවා. මෙතන ලියන්නේ සමාන අදහස්ද අසමාන අදහස්ද? අසමාන අදහස්. මොනවද ඇයි එහෙම වුනේ? සැබවින්ම පවතින මල් පොකුර නම් එකම ඕගොල්ලෝ ලියන්න ඕන. ඇයි එකම ලියන්න බැරි? විපාකයි. මොනවද? දැන් ඔය දැන් ඔය රියදුරු පුහුණු වලට එහෙම යනකොට සමහර අයට වර්ණන්තතාවය තියෙනවා. මොකක්ද තියෙන්නේ? එතකොට රතු පාට කොළ පාට හරියට පේන්නේ නැහැ. හැබැයි අර සමහර අයට ඒක හරියටම ඒගොල්ලෝ කියනවා ඇහුවට පස්සේ මට පේන්නේ නැහැ රතු පාට. ඒ උනේ වර්ණය කියන්නේ මොකද්ද? විපාකයක්. ඒ විපාකයක් කිව්වේ විපාක සිතකින් දැනගන්නේ මොන සිතකින්ද දැනගන්නේ? විපාක සිතකින් දැනගන්නේ. එහෙනම් තීන වර්ණය පේනවා නෙවෙයි. හදාගත්ත වර්ණය පේන. වර්ණය හැදුවේ කොහෙන්ද? අන්න කුසල්ලෝ අකුසල් වලින්. මොකකින්ද හැදුවේ? කුසල්ලෝ.
එහෙනම් ඕගොල්ලන්ට මේ ලැබිච්ච ඇස කන නාසය දිව ශරීරය කියන ආයතන 6 තියෙනවනේ. ඒ ආයතන 6න් දකින්න පේන අහන දේවල් දැන් තියෙන දේවල්ද පෙර හදපු දේවල්ද? පෙර හදේ මේ විඥාන 6ම බුදුහාමුදුරුවෝ විපාකයි. මොන විඥානද? ඕගොල්ලෝ ওই බලන්න ඕගොල්ලන්ට දීපු chart එකේ ඇති විපාක සිත් කියලා එකක්. මොන සිත්ද? විපාක සිත්. බලන්න මේ චක්කු විඥානය මොකද්ද කියලා? දැන් කො chart තියේ? කොහොම chart? ඔතී අර ලොකු chart එකක් තුන එක නෑ ඉතින් අද පෙන්න ගන්න. නැත්නම් මට පෙන්නන්න තියුණා. කවන්නේ ඕනේ නෑ ඉතින් මොනව කරන්නේ ඉතින්? උඹලගේ විපාකයක් අබ්බා. විපාක මොනවද? මගෙත් විපාකේ. වෙන මොනවද ඉතින්? ඒක බලන්න චක්කු විඥානය කියලා ඇති. මොකක් කියලා ඇතිද? චක්කු විඥානය. සෝත විඥානය. ඊළඟ ගාන මේ ඔක්කොම විපාක සිත් කියලා තියෙන. මොන සිත් කියලා තියෙන්නේ? එහෙනම් මුළු ඔක්කොම කර්මයේද? ඔක්කොම කර්මයේද? සියල්ල කර්මයයි බුදුහාමුදුරුවෝ නොපෝසති. මොකද? සියල්ල කර්මය වෙන්න බෑ. මේ විපාකයෙන් හැදෙන ලෝකයේදී හැදෙන්නේ වර්තමාන කර්ම. මොන කර්මද හැදෙන්නේ? ලෝභය අලෝභය කියන්නේ දැන් ඕගොල්ලෝ හදාගත්ත අර විපාකේට අනුව ලෝකෙට ඇලෙන හැටි. එහෙනම් මම මේගොල්ලෝට තවත් දෙයක් කියන්න. ඕගොල්ලෝ මේ බලන්නේ දැන් තියෙන දෙයක්ද පෙර ෆිල්ම් එකක්ද? පෙර ෆිල්ම් එකක් මේ බලන්නේ. මම මේක සිමින් උගන්වන්න. මොකද මගේ ජීවිතේ සුවර් නැහැ. ඕගොල්ලෝගේ ජීවිතේ සුවර් නැති හින්දා තමයි මම මේ කතාව කියලා යන්නේ. හරිද? නැත්නම් මට මේක අභිධර්ම හිමීට උගන්වන්න පුළුවන්. දැන් මගේ ජීවිතේ මට සුවරුත් නැහැ. ඕගොල්ලෝගේ ජීවිතේ සුවර් කරන්න බෑ. නිසා මම මේම කිව්වයි කියලා හිතේ තියාගන්න. මෙහෙම දා ඉගෙන ගත්තයි කියලා හිතේ තියාගන්න. මේක හැමදාම කිසි බණකින් අහන්න ලැබෙන්නේ නැහැ. හරිද? මේක හැමදාම බණ ඇහුවට අහන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඕගොල්ලෝ බණ ඇහුවා මෙතර කාලයක්. ඔක්කොම ඇහුවේ තියේ ඉස්සරහා ලෝකයක් තියේ කියලා හිතාගෙනද නැහැයි කියලා හිතාගෙනද? තියේ කියලා. ඕගොල්ලෝට බණ කිව්වා හාමුදුරුවෝ ලෝකයක් ගැන කිව්වා. මොකද කිව්වේ? ලෝකයක් ගැන කිව්වා. ඕගොල්ලෝ බණ අහන්න ගියේ තීන පන්සලටද හදාගත්ත පන්සලටද? කවුද හදාගන්න පන්සලට බණ අහන්න යන්නේ? කවුරුත් යන්නේ නැහැ. කවුරුත් යන්නේ කොහෙද? ඒ යන්නේ පන්සලක් තියෙන වරේ යන්න බණක් යන ආමුදුරුවක් ඇවිල්ලා. ඒ ආමුදුරුවක් කියන්නේ මොකද්ද? මෙන්න මේ පන්සලේ මම මෙන්න මම බණ කියන. ඔන්න අහගනින්න. ඒ උන්වහන්සේ ඉන්නේ හදාගත්ත ලෝකේ නෙමෙයි මොකද්ද? තීන ලෝකේ. ඕගොල්ලෝ බණ අහන්නෙත් මොන ලෝකෙද? තීන ලෝකේ. හැබැයි දෙන්නම බණ කියන්නේ මේ බණ අහන්නේ මොකද්ද? හදාගත්ත ලෝකවල. මොන ලෝකවලද? හදාගත්ත ලෝකවල. ඒ සියල්ල මායාවක්. හිත කියන්නේ කවුද? මායාකාරයෙක්. මොන කාර්යයද? ඒකයි බුදුහාමුදුරුවෝගේ කම්ම යෝනි කම්ම බන්දු කම්ම පටිසරණා යං කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තසදායාදෝ භවිස්සාමිති කියලා. ඔගොල්ලෝගේ යාළුවත් කර්මය, නෑදෑයත් කර්මය, දෑවැද්දත් කර්මය. ඒක කල්යාණ කර්මයන් නම් යහපත් විපාකයක්, පාප කර්මයන් නම් අහපත්. ඒකයි ඔයගොල්ලන්ට ඇහැට පේන දේ තුල පමණක් ඒ දේවල් පේනකොට ඔයගොල්ලන්ට සැප දැනෙනවා. පමණක් දේවල් පේනකොට මොකක්ද දැනෙන්නේ? දුක දැනෙනවා. පමණක් දේවල් ඇහෙනකොට ඔයගොල්ලන්ට සැප දැනෙනවා. පමණක් දේවල් ඇහෙනකොට ඔයගොල්ලන්ට ඕක නතර කරන්න බෑ. ඕක නතර කරන්න බෑ. නතර කරන්න බැරි අය. ඕගොල්ලෝ මේ දකින්නේ ඇත්තටම මොකද්ද? ඕගොල්ලෝ වග කියන්න ඕන ලෝකෙටයි ඕගොල්ලෝ වග කියන්න ඕන කියලා කිව්වේ. ඕගොල්ලෝ නේ මේක හදාගෙන තියෙන්නේ. දැන් සමහර අය ඇවිල්ලා අහනවා මෙහෙම කතාවක්. හාමුදුරුවනේ අපේ නෝන හරිම වසයි. මොකක් හරි බෙහෙතක් කියන්න බැරිද? ඉතින් මම මොකද කියන්නේ? දැන් එයාගේ නෝන ඇත්තටම ඉන්න කෙනෙක්ද? එයාට හැදිච්ච කෙනෙක්ද? හැදිච්ච කෙනෙක්. දැන් හිතන්න මේ මෙතන මෙන්න මේ බෝඩ් එක තියෙනවා. මේ බෝඩ් එකේ එහා පැත්ත මේ බිත්තිය නෑ අර බිත්තිය මෙතන තියෙනවා මේ මෙතනින් මේ එහාට මේ බිත්තිය නෑ. මේ ටික තියෙනවා. මෙතනින් එහාට බිත්තියක් නෑ. එතකොට මේ කැල්ල තියෙනවද නැද්ද? තියෙනවා. එතකොට මේ වටේම වැලි දාලා තියෙනවා. ඕගොල්ලෝ කවුරු හරි මෙතනින් ගිහිල්ලා අර පැත්තෙන් ඇවිල්ලා අර පැත්තෙන් එනවා. ඇවිල්ලා මගෙන් අහනවා හාමුදුරනේ මේ අඩිය කාගේද කියාපන්. මොකක්ද අහන්නේ? දැන් මොකද්ද මං කිව්ව කියලා හොඳට මතක තියාගන්න. මේ බෝඩ් එකේ මෙතනින් එහාට නෑ. අයි මොකද තියෙන්නේ මෙතනින් එහාටත් නෑ. දැන් මොකක්ද තියෙන්නේ? වැලි දාලා තියෙන දෙපැත්තේ. කවුරු හරි මෙතනින් ගමන ගිහිලා අනිත් පැත්ත මේ උපමාවක්. කැරගිලා ඇවිල්ලා මම මෙතන වෙලා බලන් ඉන්නවා. ඒ හාමුදුර මේ අඩිය කාගේද කියාපන්. කාගේ අඩිය? තමන්ගේ අඩිය. උපමාවට උත්තර දෙන්න. ධර්මයේ නෙවෙයි කිව්වේ මොකද්ද? උපමාව. මොකද්ද? කාගේ අඩිය? තමන්ම කියලා ගිය අඩිය අපෙන් අහනවා. ඒක මොකද්ද මම කිව්වේ? ඒ උපමාවයි. ඔබට කවුරු හරි සරපරුස නෝන කෙනෙක් හරි මහත්යෙක් හරි හම්බෙලා ඉනවා ඒකට වග කියන්න ඕන කවුද? ආන්න එකයි මං කියන්නේ. නිකමට කල්පනා කරලා බලන්න. මගේ යාළුවෙක් හිටියා. ඌ කියනවා මේ ලස්සන කෙල්ලෝ කන්නේම බං කළු අඳුර කියලා. හොඳ ගෙඩි කන්නේම පණුවලු. මටත් ඕක ඒ කාලේ ප්‍රශ්නේ. මට දැන් ඒක ප්‍රශ්නයක් නෙවෙයි. ඇයි? එයාට ලස්සනද නැද්ද? ලස්සනයි. අනිත් අයට කැතයි. ඒක අනිත් පැත්තත් එහෙමයි. මේ හැන්සම් කොල්ලොත් එක්ක වැඳිරියෝ වගේ යනවා. අපිට අවුලක්ද නැද්ද? අවුලක්. අවුලක් වුණාට එයාට අවුලක්. එයාට අවුලක් දාන්නේ අපි ගිහිල්ලා. එයාට අවුලක් නැහැ. මං කියන්නේ තේරුණේ?
ඒ අයගේ විපාක ස්වභාවය මොන ස්වභාවයක්ද? අර පතාගෙන ආවේ කියලා කියන්නේ. ඒක ඇත්ත. ඒගොල්ලෝ දන්නේ නැහැ කිව්වට මොකද්ද ඒ කියන්නේ කියලා. ඒ කිව්වට කියන එක දන්නේ නැහැ. ඒක ඇත්ත. ඔක විපාක ස්වභාවය. මොන ස්වභාවයක්ද? විපාක ස්වභාවය. එතකොට ඕගොල්ලෝ කොහොමද දැන් ඔහොමනම් ලෝකේ තියෙන්නේ? ඔහොමනම් සංසාරේ යන්නේ. කොහොමද ඕකෙන් ගැලවෙන්නේ? දැන් ඕගොල්ලෝගේ බැඳපු නෝනා හැමතිස්සෙම කුණ්ඩහාලියා බයිනෝ කෑ ගහනවා. දැන් ඕගොල්ලෝ යා ඩිවෝස් කරලා තව කෙනෙක් ගත්තොත් හරියයිද? නෑ යා ඊට වඩා අන්ත වෙනවා. එයා ඩිවෝස් කරලා තව කෙනෙක් ගන්නවා. හරියයිද? අන්ත වෙනවා බං අන්ත වෙනවා. එහෙනම් මොකද්ද කරන්න තියෙන්නේ? ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕනේ මේ ඇත්තටම මේ ඉන්න නෝනේ නෙවෙයි. මගේ විපාකින්ද තමයි මට මෙහෙම දැනෙන්නේ. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? මම පෙර කාට හරි කරපු දෙයක් තමයි මේ ලැබෙන්නේ. එහෙනම් දැන් කොහොමද හොඳ නෝන කෙනෙක් ලබා ගන්න ක්‍රමය කොහොමද? අක්‍රෝදේන දිනේ ක්‍රෝධං අසාදුංසා දුනාජිනේ දිනේ කදිරියං දානේන සච්චේන ආර්යව. දැන් ඔබ බැනපන් කමන්නේ සුවපත් වේවා සුවපත්. දැන් ඊළඟට යාට ලැබෙන නෝන කවුරු වේද? හරි ශ්‍රියාවන්ත කාන්තාවක් ලැබෙනවා. දැන් අරකිට බයිනෝ තෝ කට වහගෙන ඉඳපන් ඉඳපන්. දැන් ඉස්සරහට මොකෙන් ලැබෙයිද? දැන් යස්සනියක් ලැබෙනවා. ඔන්න න්‍යාය. ඔන්න ආර්ය න්‍යාය. දැන් ඔයි මොකද්ද කිව්වේ ආර්ය? ආර්යෝක දන්නෝ. මේ විඳින්නේ ඇත්තක් නෙවෙයි තමන්ගේ මායාව විපාකයක්. එතකොට දැන් මේ පින්නතුන්ට ඔය විනෝද ජීවිත අත්දැකීම් ඇතිනේ. සමහර ප්‍රශ්න අත්තරලා යන එන පුද්ගලයා අත්හැරියා. ප්‍රශ්නේ අත්හැරුණාද? වෙන පැත්තකින් දුකක් ආවේ නැද්ද? එතකොට ඒගොල්ලෝ මොකද? අපෝ බා මොකක් කරාත් අපිට ඉන්නේ දුක. එහෙම කියනවනේ. එහෙනම් මෙහෙමත් කියනවා. අපි කනට කරාබුවක් දාන්න හැදුවෝ කන කරාබුව කියනකොට කන ගලවල වැටෙනවා කියනවා. කියනවද නැද්ද? ඇයි එහෙම වෙන්නේ? දැන් දත කාලා කරාබු කූට්ටම හදා ගන්නවා. හදාගෙන එනකොට කන ගලවගෙන වැටෙනවා. එයාගේ කනට කරාබු දාන්න අයිතියක් නැහැ. ඒකයි එහෙම කියන්නේ. ඒක සුදුසු නැහැ. දැන් මගේ යාළුවෙක් හිටියා. ඒ යාළුවගේ ඒ යාළුව ඉස්කෝලේ යනකොට කියන දෙයක් තමයි අම්මයි තාත්තයි හැමදාම රණ්ඩු. මේ පින්නතුන් වගේ නෙවෙයි. ඔයගොල්ලෝ රණ්ඩු වෙන්නෙම නැහැනේ. හරි. ඒ ගෙදර යාළුවගේ අම්මයි තාත්තයි හැමදාම රණ්ඩු. අපේ ගෙදර රණ්ඩු බලන්න උනේ නැහැ. තාත්තා මැරුණනේ ඉස්සෙල්ලම. ඒ නිසා අම්මට රණ්ඩු වෙන්නේ නැත්තම් මට තියාගන්න පුළුවන් අපේ ගෙදර තාත්තේ මොන වගේ වෙයිද කියලා. හරිද? ඊට යාළුවා හැමදාම කියන මං ගෙදර කිසිම නිදහසක් නැහැ. මම නම් O level කරපු ගමන් A level කරපු ගමන් කැම්පස් නේ මුකුත් යන්නේ නැහැ. රස්සාවක් කරලා ගෙදරින් යනවා කියලා. ඉතින් අම්මයි තාත්තයි රණ්ඩු වෙනවා. හැබැයි කවදා ඩිවෝස් වෙන්නේ නැහැ. මං කියුවා ඩිවෝස් වෙන්න කියපන් බං ඔයිට වඩා හොඳයිනේ. එහෙම වෙන්නේත් නැහැ. ඇයි? ඒගොල්ලෝ විපාකයක රණ්ඩු වෙනෝ ජීවත් වෙනෝ රණ්ඩු වෙනෝ මේ පින්නතුන් වගේ නෙවෙයි. හරි. ඇයි මෙයා කවදාවත් එහෙම වෙන්නේ නැහැනේ. ඒ යාළුවගේ එහෙම තමයි. ඊට දැන් මේ ළමයා මොකද කරේ? අර කිව්වා වගේ මේ ලෙවල් කරා ඊට පස්සේ ඉලෙක්ට්‍රීෂියන් වැඩක් කොහෙද කියලා පුරුදු වුණා. දැන් වයරින් කරන්න ගියා ගාමන්ට් වල. දැන් ගියලා ආපු පළවෙනි පඩියම මොකද කරේ? ගියාර රෙන්ට් එකට අරගෙන ගියා. ඇයි උගේට තියුනේ අර අම්මගෙන් තාත්තගෙන් නිදාස් වෙන්නේ කොයි වෙලාවද කියලා බලාගෙන. දැන් රෙන්ට් එකට අරගෙන ජීවත් වෙලා දැන් මොකද කරන්නේ? ගාමන්ට් යනවා පඩිය ගන්නවා රෙන්ට් එක ගෙවනවා කන බොන ඉන්නවා. ඉන්නකොට ගාමන්ට් එකේ කෙල්ල සෙට් වුණා. සෙට් වුණා කියන්නේ මොකද්ද? යාළුවනා බා යාළුවනා. හරිද? ආසේකි බැඳලා ඊට පස්සේ මොකද දෙන්නම දැන් එක ගාමන්ට් එකේ බැඳලා දැන් ගාමන්ට් යනවා. ඊට පස්සේ ගෙදර ඒ කුලියට දීපුවා විකුණන්න දැම්මා. දැම්මට පස්සේ මේගොල්ලෝ බැංක් ලෝන් එකක් අරන් ගේ ගත්තා. අරගෙන දැන් ගිහිල්ලා එනවා. එනකොට මොකෝ වෙන්නේ? අල්ලපු ගෙදර අපේ තාප්ප ගහලා තියෙන අල්ලපු ගෙදර අක්කා පොල් කඩනවා. මෙහා ගෙදර පොල් කඩනවා. දැන් මූණ දැක්කට දැක්කා වගේ ඉඳලා දවස් දෙක තුන තුන්වෙනි දවසේ කැඩුවට පස්සේ ගිහින් ගෝලෝ අක්කේ පොල් ඕන නම් ඉල්ල ගන්න හොරට කඩන්න එපයි කියලා. කොහෙද යකෝ අපි හොරට කඩන්නේ? දැන් මොකද වෙන්නේ? ගෙදර අර මිනිස්සු දන්නුනේ තියෙන දකුණු පළාතේ හැටි ආවලු මහත් ගිහින් අරුට ගහලා වරේ පොරවෙන් අපි හොරු කිව්වා. දැන් මොකෝ වෙන්නේ? දැන් මූණ දකින්නකොට මාර ගෑණි කඩාගෙන පයින්නවා. දැන් අම්මගෙන් තාත්තගෙන් බේරෙන්න ගියා. දැන් බේරිලාද? දැන් මුවයිලා මට කියනවා ගෙදරින් ගියා මල කන්දොස් කිරියාව කියලා. දැන් අරකේ ඉවරයක්වත් නැහැ. දැන් ඒගොල්ලෝ ඒකේ විකුණලා යනවා. ඉවර වෙයිද? නෑ වෙන පැත්තකින් සිද්ධිය එනවා. වාකේනවා. එකෙන් ගැලවෙන්න බෑ. යටපත් කරන්න පුළුවන් ගැලවෙන්න බෑ. ඒක ඇත්ත. දැන් ඕගොල්ලෝනේ එහෙම අත්දැකීම් තියෙනවා. හැබැයි ඕගොල්ලෝ හැමතිස්සෙම ඇදුවේ මොකද්ද? අක්කගේ වරද, අම්මගේ වරද කියලා නෙවෙයිද? එයාට තමන්ගේ වරද. තමන් හදාගත්ත දේ තමයි මේ එන්නේ. ලෝකේ මැවෙන්නේ හිතේ. හිතේ මැවෙන්නේ විපාකයට අනුරූපව. කාට අනුරූපවද මැවෙන්නේ? විපාකයට අනුරූපව තමයි ලෝභ ලෝභ තියෙන්නේ. તો මේකෙන් ගැලවී යන ක්‍රමය කුමක්ද? දැන් ඕක නම් ඇත්ත මොකද්ද ගැලවීම? ඕගොල්ලෝන්ට දැන් මොකද්ද කරන්න තියෙන්නේ? කවුරු හරි බැනගෙන එනවා නම් තේරුම් ගන්න මේක විපාකයක්. මේක මායාවක්.
මොකද සුවපත් වේවා කියලා. ඕගොල්ලෝ යාට බැන්නොත් පරිදිද දිනුන්ද? පෙරදි. ඕගොල්ලෝ ඊට පස්සේ බැනුම් අහන්න වෙනවද නැද්ද? මෙහෙනම් අපි නයි බැනුම් අහන්න වෙනවා. ඊළඟට එන බැනුම ඒ වගේ එකද ඩබල් වෙලා ආයිද? පොළු කැඩි කැනසි අරගෙන එන්නේ. ඒක තමයි ඇත්ත. එහෙනම් දැන් ඕගොල්ලන්ට වදක භාර්යාවල් ලැබිලා වදක සාමිය ලැබිලා එක මොකද්ද? උඹලගේම විපාකේ බා. දැන් ඕක අයින් කරයි කියලා මොකෝ වෙන රණ්ඩු නැහැ කියලා. ඉස්සරහට හම්බ වෙන හස්බන්ඩ් ලස්සන වේද? නෑ ඌ මල යස්සෙක් වෙනවා. තේරුණා ඇත්ත මේ කියන්නේ. දැන් ඒක තමයි සංසාරේ. ඒක තමයි ඕගොල්ලෝගේ සසර. මේ පින්නතුනේ ඕගොල්ලෝ මේ දකින්නේ පෙර ඕගොල්ලෝ හදපු ෆිල්ම් එක. මොකද මේ දකින්නේ ෆිල්ම් එකක් දකින්න ෆිල්ම් එකක්. දැන් මට මේක අභිධර්මයෙන් කියා දෙන්න පුළුවන්. තාම ඕගොල්ලෝට සිත් කියා දීපු ටික අඩුයි. අකුසල් සිත් 12යි කුසල් සිත් 8යි ගත්තම ලස්සනට පෙන්නන්න පුළුවන්. මොකද ෆිල්ම් එකේ හදිච්ච හැටි කියලා. එතකොට මේගොල්ලෝ ඕගොල්ලෝ මේ දකින්නේ පෙර හදපු ෆිල්ම් එක. ඕගොල්ලෝ මේ වර්තමානයේ අත්ත ස්වභාවයක් දකිනවා. ඕගොල්ලෝ පෙර ෆිල්ම් එක බලනවා. තව ෆිල්ම් එකක් හදනවා. එච්චරයි ඕගොල්ලෝ කරන්නේ. ඔව් මොකද? දැන් මේ වෙලාවේ මම වචන කියනවා. දැන් මම කියනකොට ඕගොල්ලෝ මේ සමහර අය මේ වචන වල ඇලෙනවා. සමහර අය ගැටෙනවා. සමහර අය මොකද වෙන්නේ? දැන් මුලා වෙනවා. සමහර උපේස එක එක විදියයිනේ හිත. එතකොට ඕගොල්ලෝගේ මේකේ ඇති වෙන දැන් ඕගොල්ලෝ පෙර කර්මයක් විඳිනවා. විඳින ගමන් එක්කෙනෙක්ට මං කියන වචනේ ස්ථාරම්මණය. තව කෙනෙක්ට ඒක මොකද්ද? ඒක එක්කෙනෙක්ට ඒක කුසල විපාකයක් වෙනවා. තව එක්කෙනෙක්ට අකුසල ඒ තුල හදන ලෝකේ ඕගොල්ලෝ දැන් හේතු මත හදන්නේ. එක්කෙනෙක් ඇලෙනවා. එක්කෙනෙක් ගැටෙනවා. එක්කෙනෙක් ඈතර වෙනවා. එතකොට දැන් මේ හදා ගන්න ඕනේ දැන් කර්ම ටිකක් පෙර කර්මයෙන් නව කර්ම ටිකක් හදනවා. අනාගතේ ලෝකේ කොයි වේද? දැන් හදපු විදියට අනුරූප වෙනවා. දැන් මහත්මයා මේක අහලා මහත්මාට සිතුවිලි පහල වෙනෝනේ. ඊට අනුරූපව තමයි අනාගතේ හැදෙන්නේ. එතකොට දැන් ඕගොල්ලෝට මේක ඇහෙනවා. මේ ඇහෙන්නේ නැහැ. ඕගොල්ලෝ පෙර සංසාරයකට ගිහින් ආව බණක්. මොකද්ද? බණක් ඇහුවා. දැන් මේ ඇහෙන වචන කුසල් විපාකද අකුසල් විපාකද? කුසල්. මේ ඇහෙන කුසල විපාක. එතකොට ඒ කුසල විපාකය අයිතිකාරය කවුද? ඕගොල්ලෝමයි. ඇයි ඕගොල්ලෝම හදපු හේතුවක ඵලයක්. දැන් අදට මිනිස්සු දන් දෙන්න ගියාම බණ අහන්න ගියාම එකටද යන්නේ නැද්ද? එකට යන්නේ. මරන්න මිනි මරන්න ගියාම එකටද යන්නේ නැද්ද? එකට යනවා. මංකොල්ල කන්න ගියාම එකට යනවද නැද්ද? යනවා. දැන් අනාගතේ මොකද වෙන්නේ? එකටල සෙට් වෙනවා. දැන් බලන්න අර මැලේසියා ගුවන් යානේ කඩාගෙන වැටුණා. මොකද මැලේසියාන් යාලයින්. දැන් ඔතන හිටියේ එකම ගෙදරක අය නෑ ආන්න සෙට් වුණා. ඉවරයි ඉතින් හුට්ට පටස්. කොහේ හිටියත් වෙනවා. එතකොට ඒ විපාකේ ගානට සෙට් වෙනවා. ඒ නිසා මහත්මයා මෙහෙම අනිත් අය ගැන හිතන්න එපා. ඇයි හිතන්න එපා? ධර්මයේ ඕපනයිකයි. ධර්මයේ මොන නයිකයිද? ඔබ බාහිර හිතුවොත් ඔබට අවබෝධ කරන්න බෑ. තමා තුලින් දැකිය යුතුයි. මම මේ කියන දේ කා තුලින් දැකිය යුතුයිද? කම්ම විසයෝ අචින්තියෝ. ඒ අචින්තිය විශේෂපතෙන් අපිට තේරුම් ගන්න පුළුවන් බුදුහාමුදුරු දීපු දායාදය ඊතර වෙන ගාන විතරයි දීලා තියෙන්නේ. ඊට එහා හිතන්න අපි අපේ හිත ප්‍රඥාවන්ත බුද්ධිමත් නැහැ. ඔබට ඊතර වෙන්න ඕන ටික මේකේ තියෙනවා. ඊට එහා හිතුවොත් උම්මත්තක වෙනවා. මොකක් වෙනවද? මොකද්ද උම්මත්තක වෙන්නේ කොහොමද? අරගොල්ලොන්ට මේක ඇහෙන්නේ කොහොමද? මේ උම්මත්තක වෙනවා. දැන් ඔයාලා අපිට හිතන්න පුළුවන්ද මේ කෙනෙක් කෙනාගේ කර්ම හැදිච්ච විදිය? බෑ. එහෙනම් අපිට කෙනෙක් කෙනාගේ විපාක වාර හිතා ගන්නවත් බෑ. දැන් අපි මේකෙන් මොකද්ද කරන්න ඕන? මේ කියන දේ Tamanට ගලපනවා. දැන් මේ කතාවක් කිව්වා. මොකක් කතාවක්ද කිව්වේ? ලේ තියෙනවා වතුර තියෙනවා. මේ කතාවේ බලන්න දැන් Tamanට ගලපලා. එහෙනම් දැන් බලන්න ලෝසක හාමුදුරුවෝ කතාව අරන් බලන්න. දැන් ලෝසක හාමුදුරුවෝ පින්ඩ පාතේ වඩිනකොට මිනිස්සුන්ට පේන්නේ පාත්‍රය පිරීලයි කියලා. ඒ හාමුදුරුවන්ට පේන්නේ මොකද්ද? හිස් කියලා. ඇයි එකම අවස්ථාවක් දෙන්නෙට දෙවිදියකට පේන්නේ? ඒ අයගේ විපාක. මොනවද? විපාක. ඒ ලෝසක හාමුදුරුවෝ කර අකුසලයේ මොකද්ද? හාමුදුරුවෝ රහතන් වහන්සේම කෑම එකක් ගිනි ගොඩකට දැම්ම. දැන් කොහොමද වෙන්නේ? ඔහුට කෑම ලැබෙන්නේ නැහැ. ඒක තමයි ඵලය. අරක රැස් කර කර්මය මේක ඵලය. දැන් ඔයාලට තේරෙනවද මේ යන විදිය? එහෙනම් මේක කර්ම සකස් කරන තුරු ලෝභ අලෝභ හරි කර්ම සකස් කරන තුරු මොකද වෙන්නේ? එහෙනම් මට කියන්න පින්නතුනේ අපාය කියන්නේ සැබවින්ම තීන දෙයක්ද? සැබවින්ම හිත විසින් හදන දෙයක්ද? ආන්න ඒක. මේ මනුස්ස ලෝකේ ඔයගොල්ලන්ට පේනවනේ. මේ මනුස්ස ලෝකේ පේනවා. මොකද්ද පේන්නේ? මනුස්ස ලෝකේ පේනවා. දැන් ඔයගොල්ලෝ පෘථුවියක් පේනවා. ඔය පෘථුවියේ මිනිස්සු උපදිනව මරනව පේනවා. ඒ කාටේ පේන්නේ? නෑ Tamanට කාටද මං අහන්නේ දැන් ධර්මයේ මොකද්ද සාමාන්‍ය. දැන් මිනිසුන්ට දැන් සම්මුතියක් කියා දෙන්න වෙනවා මට පරමාර්ථයක් කියා දෙන්න. හරිද? දැන් මං අහන්නේ සාමාන්‍ය හිතේ ස්වභාවය.
දැන් අපි සාමාන්‍යයෙන් ඉන්නවා. ඉන්නකොට අපි ඔකට පේන අපිට හිතෙන්නේ තීන පෘථුවියක ඉපදුනා කියලාද හදාගත්ත පෘථුවියක ඉපදුනා කියලාද? අන්න එහෙම හිතෙන්නේ. කොහොමද හිතෙන්නේ? තීන පෘථුවිය. අපි එනකොට පෘථුවිය තියුණද නැද්ද? අපි එනකොට මේ පෘථුවිය තියුණද නැද්ද? තිබුණා. අපි නැති වුණා පෘථුවිය තියෙනවද නැද්ද? තියෙනවා. එහෙම අදහසක් නෙවෙයිද තියෙන්නේ? එහෙම අදහසක් තියෙන්නේ. අපිට ඒකට සාක්ෂි තියෙනවා එහෙම හිතන එකට. අපි ඉන්නකොට මිනිස්සු මැරෙනවා පේනවා. කාටද පේන්නේ? Tamanට. Taman හිතන්නේ ඉන්න මිනිස්සු මැරෙනවා කියලාද විපාක නැති වෙනවා කියලාද? අපි හිතන්නේ ඉන්න මිනිස්සු මැරෙනවා කියලා. හැබැයි නැති උනේ කවුද? විපාකය. විපාක වාරි ඉවර උනේ. මොකක්ද ඉවර උනේ? විපාක වාරි ඉවර. දැන් මේක බලන්න එපා අනිත් අයට. මේක බලන්න ඕන කාටද? තමා තුලින්. අනිත් අයට බලලා ඊතර වෙන්න බෑ. අනිත් අයට බැලුවොත් ඊතර වෙන්නේ නැහැ. කොහොමද බෑ. ඊට පස්සේ මොකද දැන් මේ පෘථුවිය තියෙනවා. දැන් ඔයගොල්ලෝ අපිට තියෙන අදහසක් අපි එනකොට පෘථුවිය තියුණයි කියලා. අපි එනකොට පෘථුවිය තියුණයි කියලා අදහසක් තියෙනවා. එහෙම තියෙනවනේ අපිට. ඒතර අපි මැරුණොත් මේක පෘථුවිය තියෙනවද නැද්ද? එහෙනම් මේ පෘථුවිය මත අපි හොඳින් ඉඳලා යන්න ඕනද නරකින් ඉඳලා යන්න ඕනද? හොඳින්. අපි ඉන්නේ වැඩිපුරම හොකින්ද? ඇත්තේ. ඒක තමයි. අපිට හින අදහස අපි නැති වුණා පෘථුවිය තියෙන නිසා අපි හොඳින් ඉඳලා යන්න ඕන. හැබැයි අපිට ඉන්න වෙන්නේ නරකින්. ඉතින් අපි මැරෙනවා. මැරෙනකොට අපේ හිතේ පෘථුවියක් තියෙනවද නැද්ද? අපි නැතුණම් පෘථුවිය තියෙයි කියලා තියෙනවද නැද්ද? තියෙනවා. එහෙනම් අපි මැරෙනකොට අපේ ලෝකේ අවසන්ද නැද්ද? නෑ අවසන් නෑ. තාම තියෙන දෙයක් තියෙයි කියලා අදහස යාන්නයකට අනුව විපාකයට අනුව උපද. දැන් රහතන් වහන්සේ මැරෙන්නේ කොහොමද? නෑ රහතන් වහන්සේට තියෙන රහතන් වහන්සේ ඉන්නේ හදාගත්ත ලෝකෙක. කවුරු හදාගත්ත ලෝකෙ? තමා හදාගත්ත ලෝකෙක. තමා නැතිරොන් ලෝකෙ ඉවරයිද නැද්ද? ඉවරයි. එහෙනම් උපදින්න තැනක් තියෙයි. න මීයති න ජායති. ඉපදීමකුත් නැහැ මරණයක. ඇයි අපිට ඉපදින්න තැනක් තියෙන්නේ? අපේ හිතේ තියෙන අවිද්‍යාව නිසා මුල් බැසගත් අදහස අපි නැති වුණත් ලෝකය තියෙයි කියලා. ඒ නිසා අපි උපදිනවා. තේරුණේ? රහතන් වහන්සේ දකින්න කොහොමද ලෝකේ? රහතන් වහන්සේත් අපේ ඔක්කොම පේනවා. උන්වහන්සේ ගන්නෙ නෑ. මොකද්ද? තියෙන ලෝකෙක ඉන්නවයි කියලා. මොකද්ද? හදාගත්තු ලෝකේ පරිහරණය කරනවා. දැන් බුදුහාමුදුරුවෝ පරිහරණය කරේ හදාගත්ත ලෝකෙද තියෙන ලෝකෙද? හදාගත්ත ලෝකෙ. බුදු වෙන්න කලින් පරිහරණය කරේ තියෙන ලෝකෙ. බුදු වුණාට පස්සේ හදාගත්ත ලෝකෙ. අවබෝධ කර අවිද්‍යාව නැති කරනවා. අවිද්‍යාව නැති කරාම ඉන්නේ විද්‍යාව තුල. මොකක්ද තුලද ඉන්නේ? විද්‍යාව තුල. එතකොට එහෙම තමයි මේ ලෝක සිද්ධාන්තය යන්නේ. නමුත් තාම ඕගොල්ලන්ට මේක අහුව විතරයි. මේක අවබෝධ වෙලා නැහැ. තාමත් ඕගොල්ලොන්ගේ හිතේ පවතිනවා මේ ලෝකයක් තියෙයි කියලා අදහසක්. ඕක නැති වෙන්නේ අවබෝධ ඥානය ලැබුවම. මොකක් ලැබුවමද? තාම මම මේ ඕගොල්ලන්ට මෙහෙන් කිව්ව විතරයි. මම මේ පිළිවෙලට දිගහරන ඕගොල්ලෝ දැන් ඇවිල්ලා කවුරු හරි එන්න බැරි නම් ඔහු පව්කාරයෙක්. ඒ පව්කාරයෙක් කියන්නේ ඔහු ඒක අහන්න සුදුසු නැහැ. මේ දක්වාම ඕගොල්ලෝ ඇහුවේ මොනවද? නිරුක්ති. මම කිව්වා නිරුක්ති ඇහුවේ. නිරුක්ති කියන්නේ වචන වලට තේරුම් කිව්වා. මේ තාක්කල් මම ඔයගොල්ලන්ට මොකද්ද කරේ? වචන වලට දැන් මම කියන්නේ වචන වලට තේරුම් නෙවෙයි. ගැලවිලා යන විදිය. මොකද්ද කියන්නේ? ගැලවිලා යන විදිය. දැන් මේක කාට හරි අහගන්න බැරි නම් මෙච්චර කාර්යයක් කියලා අපරාධයක් බවට පත් වෙනවා. ඒක හොඳට මතක තියාගන්න. මේක මේ පින්නතුණා කල්ප ගානකට අහන්න වෙන්නේ නැහැ. මේ පෙර කරපු කුසලයක විපාකයක් ඇහෙන්නේ. මේක අත්හැරියොත් අයි කල්ප ගානකට ඇහෙන්න වෙන්නේ නැහැ. අහන්නේ නැහැ. දැන් ඔයගොල්ලෝ මේකට කියන්නේ මේ කියා දීමට කියන්නේ ආර්ය දර්ශනය කියනවා කියලා. මොකක් කියනවද? ආර්ය දර්ශනය කිව්වේ. දැන් ඔයගොල්ලෝ මීට කලින් විශ්වාසය තියෙන්නේ තීන ලෝකෙක ඉන්නවයි කියලා. මම දැන් කියනවා එහෙම ලෝකයක් නෑ. හදාගත්ත ලෝකෙක ඉන්නවයි කියලා. දැන් ඔයගොල්ලෝ හිතපු එකෙන් 100% අනිත් පැත්තද නැද්ද? දැන් අනිත් පැත්ත. ඔයගොල්ලෝ තීන ලෝකෙක මෙතෙන්ට එනවා. මම කියනවා එහෙම ලෝකයක් නෑ. ඔයගොල්ලෝ හදාගත්ත ලෝකෙ ඉන්නවා. දැන් ඔයගොල්ලෝ හිතාගෙන ආපුගෙන් 100% ඒ පැත්තද නැද්ද? තනි කරම මං කියන්නේ අනිත් පැත්ත. දැන් ඕගොල්ලන්ට ප්‍රශ්නයක් එනවා. මොකද්ද ප්‍රශ්නේ? මේ මම හිතන එක හරියද මෙයා කියන එක? හරි. ඕගොල්ලෝ සැකයක් තියෙනවා. තියෙන්න ඕන. නැති වෙන්න බෑ තියෙන්න ඕන. තියෙන්න නැත්නම් ඕගොල්ලෝ ඈතර වෙලා. තියෙන්න නැත්නම් මොකද වෙන්නේ? ඈතර වෙනවා. දැන් මේක මම කොච්චර මේ පන්තියේ කියලා වුණත් ඕගොල්ලෝ සැකයක් තියෙන්න ඕන. ඇයි තියෙන්න ඕන කියන්නේ? ඕගොල්ලෝ ඈතර වෙලා ඈතර වුණොත් සැක නැහැ. ඈතර වුණොත් මං කියන එක ගැන සැක නැහැ. සැක නැත්තේ ඇයි? එයා දන්නවා මම මේ පරිහරණය කරන හදාගත්ත ලෝකයක් කියලා. නේ? ඒක යා තුලින් අවබෝධ කරනවා. ඒක යාට සැක නැත්තේ. දැන් මම කියන නිසා සැකේ නැති වුණා නෙවෙයි. එයා අවබෝධ කරපු නිසා සැකේ නැති වුණා. මම කියපු නිසා සැක නැති කරගන්න එපා. ඒ එපා කියන්නේ ඒක මගේ දැනුමක්. ඒතර ඔයගොල්ලෝ දැනුමක් නිසා සැකේ නැති කරනවා නම් ඒක පව්. ඒ පව් කියලා කියන්නේ ඔයගොල්ලෝට අවබෝධයක් නැහැ. අවබෝධයක් තුලයි සැකේ නැති වෙන්න ඕන. මොකක් තුලද සැකේ නැති වෙන්න ඕන? අවබෝධය. ඒක පොතේ තියෙන දැනුමක් නෙවෙයි. ඒක හිතින් දැක්ක දර්ශනයක්. ඒක මොකෙන් දැක්ක දර්ශනයක්ද? හිතින් දැක්ක දර්ශනයක්. අපි ඒක තවදුරටත් ගමුකෝ. දැන් ඔන්න එක්තරා දෙවඟනක් හිටියා. ඒ දෙවඟන සාමින් වහන්සේලා දැන් ඒ දෙවඟන දිව්‍ය ලෝකේ දිව්‍ය සේවිකාවන් පිරිවරාගෙන ජීවත් වුණා.
හරිද? ඒ ජීවත් වෙන මුගලන් මහ රහතන් වහන්සේ ගියා. ගිහිල්ලා ඇහුවා ඔයාට ලස්සන හස්ති යානයක් ලැබිලා තියෙනවා. ඔයාගේ ආලෝකය අනිත් ඔක්කොම පරද්දලා දිව්‍ය ලෝකේ බැබලෙනවා. ඔයා මොන වගේ පිනක්ද කරගත්තේ දෙව්දුව කියලා ඇහුවා. එතකොට මොකද කිව්වේ? ස්වාමීනි මට මම ඉස්සර ඉන්න කාලේ මෙන්න මේ පින විතරක් කරා. ධර්මාසනයක් හදලා මොකද කරේ? සංඝයාට පූජා කරා. ධර්මාසනය. ඒ පින තමයි මට ලැබුණා. මොකද හස්ති යානයක් ලැබුණා. මොන යානයක් ලැබුණේ? හස්ති යානයක් ලැබුණා. දැන් මෙහෙන් ආසනයක් දුන්නා අරහෙ ලැබිලා මොකද්ද? හස්ති යානය. එතකොට එයාට ඇත්තටම තීන දිව්‍ය ලෝකෙටද මේ ගියේ? අර පිනේ විපාකෙද මේ දකින්නේ? විපාකේ දකින්නේ. හැමෝම දකින්න විපාකේ. දැන් මේ ප්‍රේතිය දකින්නේ තීන ගඟද විපාකෙද? හාමුදුරුවෝ දකින්නේ විපාකේ. ඒක දන්නු රහතන් වහන්සේලා. ඒක දන්නු ධර්මය අවබෝධ කරගත්තොත් මේ විපාකේ තමයි මේ දකින්නේ කියලා. අනිත් අය හිතන්නේ මොකද්ද? තියෙන වතුරයි මං දකින්නේ. මොකක්ද දකින්නේ? තියෙන වතුරයි මං දකින්නේ. හදාගත්ත දේ දකින්නවා නෙවෙයි. මේ තීන සද්දේ මං ඇහුවේ. හදාගත්ත සද්දය නෙවෙයි. දැන් ওই අභිධර්මයේ අය ওই සිත් බෙදලා දාලා තියෙන විපාක සිත්, ක්‍රියා සිත්, ජවන් සිත් අය ඕවා දාලා තියෙන්නේ. මෙන්න මේ ආර්ය න්‍යාය කියා දෙන්න ඕන නිසා. මොකක් කියා දෙන්න ඕන නිසාද? ආර්ය න්‍යාය. ආර්ය න්‍යාය තුල තමයි ආර්ය දර්ශනය තුල ඊතර වෙන්නේ. එතකොට පින්නතුනේ එක්තරා වැද්දෙක් හිටියා. ඒ වැද්දා මොකද වුනේ? ඒ වැද්දා මුවෙක් වතුර බොන්න එන මුවෙක්ට ඉද විදලා මරලා ඒ මුවා පුච්චගෙන කෑවා. කාපු ගමන් මෙයාට පිපාසයක් ආවා. මොකක්ද ආවේ? පිපාසය. එයා ගියා ඒ ළඟ තියෙන ආරණ්‍ය පින්තාලි හොයාගෙන. යනකොට මොකද තියෙන්නේ? පින්තාලි වල වතුර නැහැ. එයා බයිනෝ. හාමුදුරුවන්ට බයිනෝ. ඇයි බනින්නේ? මේ කම්මැලි හාමුදුරුවරු ඉන්නේ. කම්මැලි මේකේ හාමුදුරුවරු ඉන්නේ. අහලා තියෙද ඒ කතාව? අහලා තියෙනවා. අහලා තියෙනවා. අද හාමුදුරුවෝ ඇවිල්ලා බෑ අයියෝ තමුන්නාසේ බනින්නේ. කොහොම මේ වතුර තියෙන්නේ මම පිපාසෙ. ඔයි තියෙන්නේ වතුර. එයාට මොකද? එයාට පේන්නේ? පේන්නේ. ඇයි පේන්නේ නැද? එයා මැරුවේ කවුද? වතුර නොදී මුවෙන් මැරුවා. මොනව නොදී මැරුවද? එයා මුවා වතුර බොනවට කැමති වුණාද නැද්ද? කැමති වුණේ නැහැ. එයා කැමති වුණේ මොකද? වතුර නොදී මරන්න කැමති වුණා. එයාගේ කැමැත්ත වතුර නොදී මරන්න කැමති වුණා. වතුර නොදී මරන්න කැමති වුණා. එයා කැමති දේ දැන් එයාට ලැබිලා. මොනවද ලැබිලා තියෙන්නේ? එයා කැමති උනේ වතුර නොදී මරන්න. දැන් එයාට කැමති දේ උනේ වතුර නොදී ඉන්න නන්න ලැබිලා. වතුර නැහැ. එහෙනම් මේ සංසාරේ න්‍යායක් පවතිනවා. කැමති දේ ලැබෙනවා. මොනවද ලැබෙන්නේ? කැමති දේ ලැබෙනවා. දැන් ඔයගොල්ලෝ කාට හරි ගහන්න කැමති වෙනවා. මොකක් වෙන්න කැමති වෙනවද? ගහන්න කැමති වෙනවා. එහෙනම් කැමති දේ ලැබෙනවා කියන්නේ මොනවද ලැබෙන්න ඕනේ? ගුටි ලැබෙනවා. කැමති දේ මේක වෙන මුකුත් වෙන්නේ නැහැ මේ සංසාරේ. එච්චරයි. කැමති දේ ලැබෙනවා. ඒක දැන් මාර කිව්වා ඕගොල්ලොන්ට. දැන් ඕගොල්ලෝගේ බිරිඳ බනිනවා. ඕගොල්ලෝ බනිනවා. එහෙනම් ඔයගොල්ලෝ එයාට බනින්න කැමති වෙනවද නැද්ද? බනින්න කැමති වෙනවා. මොකක් වෙනවද? එහෙනම් මොකද්ද ලැබෙන්න ඕන? කැමති දේ ලැබෙනවා. මොකද්ද ලැබෙන්නේ? බැනුම් අහනවා. මේ සංසාරේ අපිට ලැබෙන්නේ කැමති දේම විතරයි. අකමැති දේවල් ලැබෙන්නෙම නැහැ. ඔන්න න්‍යාය. ඔන්න ඊතර වෙන න්‍යාය ඔකේ පවතිනවා. දැන් දන් දෙනවා. මොකද්ද කරන්නේ? දන් දෙනවා. දැන් ඕගොල්ලෝ දන් දෙන්න කැමතිද නැද්ද? දන් දෙන්න කැමති වෙනවා. කැමති දේ ලැබෙනවා. ඒතර මොකෝ වෙන්නේ? ඕගොල්ලෝට ඔක්කොම ලැබෙනවා. ඒ ලැබුණේ අකමැති දේද කැමති දේද? කැමති දේ. ඒක කුසලයටත් එහෙමයි අකුසලයටත් එහෙමයි. තේරුණේ? ඕගොල්ලන්ට ওই දැල් ලැබෙන්නේ ඕගොල්ලෝ කැමති වෙච්ච දේවල්. වෙන මුකුත් ලැබෙන්නේ නැහැ කාටවත්. මොකද්ද මම මේ කිව්වේ? මේ දැල් ලැබෙන්නේ ඕගොල්ලෝ කැමති වෙච්ච ඕගොල්ලෝ මොනවද කැමති උනේ? ඕගොල්ලෝ ගහන්න කැමති වුණා. අන්න ලැබෙනවා. ඔගොල්ලෝ දෙන්න කැමති වුණා අන්න ලැබෙනවා. ඔගොල්ලෝ බනින්න කැමති වුණා අන්න ලැබෙනවා. ඔගොල්ලෝ නිඳා කරන්න කැමති වුණා අන්න ලැබෙනවා. අන්න ඒක තමයි කැමති දේ ලැබීමේ න්‍යාය. දැන් කොහොමද? ඔගොල්ලෝ කුසල් වලට කැමති වුණොත් ඒක ලැබෙනවා. අකුසල් වලට කැමති වුණොත් ඒක ලැබෙනවා. එහෙනම් ඔයගොල්ලන්ට මේ ලැබෙන්නේ මොකද්ද? දැන් මේ බණ අහන්න ලැබෙනවා. එහෙනම් ඒකේ න්‍යාය මොකද්ද? කැමති දේ ලැබෙනවා. මොකද්ද ලැබෙන්නේ? කැමති දේ ලැබෙනවා. එච්චරයි. ඊට එහා දෙයක් නැහැ. දැන් මොකක්ද තියෙන්නේ? දැන් මම ඔක ආපු ගමන් කිව්වේ නැත්තේ. මම බලනවා මේක බලන්න අහන්න සුදුස්සෝ කවුද? ඒ වෙනකන් කියන්නේ තාම මම මේක කියලා ඉවර නැහැ. එහෙම කියන්නේ නැහැ එකපාරට. එහෙම කියන්න කිව්වොත් ස්වභාව දහමට කරන අසාධාරණයක්. කැමති දෙයි ඔබට ඇයි මම කිව්වේ නැත්තේ? කැමති දෙන්නේ බල ලැබෙන්නේ. මට දැන් අද මම මේක කියන්න හිතාගෙන ආවේ නැහැ. මට නිකන් හිතුණා කියන්න. ඇයි? ඔයගොල්ලෝට ඒක ලැබෙන්න ඕන. අනිවාර්යෙන් ලැබෙනවා. ඒක තමයි න්‍යාය.
නිර්වාණයට කැමති වෙන්න ඕන. නිර්වාණයට කැමති වුණාට නිර්වාණය ලැබෙන්නේ නැහැ. ඒක අනිත් පැත්ත තියෙන්නේ. ඔයගොල්ලෝ සියල්ල අත්හරින්න කැමති වෙන්න ඕන. සියල්ල අත්හරින්න කැමති වුණොත් ලැබෙන්නේ මොකද්ද? කැමති දේ ලැබෙනවා. මොකද්ද ලැබෙන්නේ? නිර්වාණය ලැබෙන්නේ. ඒ කැමති වුණානේ. අර මොකද්ද කරන්නේ? මේ උඹට ඔක්කොම ලේ වේයන් කිව්වා. ලේ වෙන්න කැමති වුණාද නැද්ද? දැන් ලේ ලැබිලාද නැද්ද? ලැබිලා. කැමති දේ ලැබිලාද? දැන් කිව්වා අර උත්තර කියන පුතාට කිව්වා මොකද්ද? උඹ ওই දෙන ඔක්කොම උඹට ලේ වෙන්න ලැබෙයි. එතකොට එයා කැමති වුණා පුතාට ලේ ලැබෙන්න. දැන් එයා කැමති වුණානේ. ලැබුණාද නැද්ද? ලැබුණා. ලෝසකා හාමුදුරුවෝ කැමති වුණා දානේ දාන්න ගිනි කොට. දැන් දාන්න ලැබෙනවද නැද්ද? එයා කැමති වුණා කෙනෙක්ගේ දානේ අහිමි කරන්න කැමති වුණා. දානේ අහිමි කරන්න කැමති වුණා. මොකක් අහිමි කරන්න කැමති උනේ? දානේ අහිමි කරන්න කැමති. දැන් එයා කැමති දේ නෙවෙයිද ලැබිලා තියෙන්නේ? කැමති දේ ලැබිලා. දානේ ලැබෙන්නේ නැහැ. දානේ ලැබෙන්නේ නැහැ කියන්නේ එයා කැමති වෙච්ච දේ ලැබුණා. තවත් මම මේක දැන් ඔයගොල්ලෝ තාම මේ කැමති දේ න්‍යාය ලැබීමේ න්‍යාය තාම අල්ලන්න බෑ. මම ඔයගොල්ලෝ කතාවක් කියන්න. ඒ කතාවෙන් අල්ලගන්න. හරිද? ඒ ජාතක කතාවක්. දැන් කලබල වෙන්න එපා මේව තේරුම් ගන්න. ඉස්සරහට ඉමීට තේරුම් කරලා දැන් කියන එක විතරක් අහගෙන ඉන්න. ඔය දැන් මෙච්චර කාලයක් අහපු නැති එක ඇහුවට පස්සේ කලබල වෙන්න දෙයක් කලබල වෙන්න එපා. හරිද? ඉව කන්ති පරමං තපෝති තික්කා නිබ්බාණං පරමං වදන්ති බුද්ධ. ඔයගොල්ලන්ට මම කිව්වා මතකේ පස්තාරයක් ඇදලා ඉදිරියේ මාර්ගඵලලාභීන් බිහි වෙනවයි කියලා. ඒක ඒ ආකාරයෙන්ම තමයි. ඔයගොල්ලෝ මම ජීවත් වුණා නැතත් බලාගෙන මේ ධර්මය අවබෝධ කරගන්න නැත්නම් ලස්ස ගණක් බිහි වෙනවා ඉදිරි අවුරුදු 10ට. ලස්ස ගණක් බිහි වෙනවා මේ ලෝකේ. ඒක මේ සිංහල නෙවෙයි. මේකෙන් අඩුම බිහි වෙන්නේ සිංහලයෝ. තේරුණේ? ඇයි? ඒගොල්ලෝ සම්ප්‍රදාය අත්හරින්නේ නැහැ. සම්ප්‍රදාය අත්හරින්නේ නැති අය තමයි ඉක්මනට මගපල්ලා අත්හරින අය තමයි එන්නේ. අඩුවෙම බිහි වෙන්නේ සිංහල අය. තේරුණේ? ඒක හේතුවක් තියෙනවා මම පස්සේ කියන්න. එහෙම කියන එකට හේතුවක් තියෙනවා. දැන් ඊට පස්සේ පින්නොතනේ මොකද්ද ඔය කැමතිද එක මේ හිටියා මෙන්න මෙහෙම තොටියෙක් හිටියා. හරිද? ඔයගොල්ලෝ මේ ජාතකය අහලා තියෙනවා. දැන් මේ තොටියාට ගඟේ තොටියෙක් කියන්නේ කවුද? මෙතනින් පාරු ඉඳලා මේ පැත්තෙන් මෙහාට ගෙනියන එක්කෙනා. දැන් ගඟට වැහලා වහලා දියකන්ද වැඩි. තොටිය කර වැඩි පාරුව බැඳලා ගෙදරට ගියා. ගෙදර තියෙන්නේ ගඟක කිට්ටුවමයි. ඊට පස්සේ ආවා අනිවාර්යයෙන්ම එගොඩ යන්න ඕන මිනිස්සේ. පාලමුකුත් නැහැ. එයා ආව තොටියේ ගෙදරට. තොටියට ඇවිල්ලා කිව්වා මගේ අතේ තියෙනවා එයා ඒ ගෙන ආපු මගියාගේ අතේ තියෙනවා එක අතක තියෙනවා රන් කහවණු පොට්ටෙනියා. මොනවද තියෙන්නේ? අනිත් පැත්තේ තියෙනවා බත් මුලා. අත් දෙකේ තියෙනවා. තොටියට කිව්වා මම මගේ මේ අත් දෙකේ එකක තියෙන රන් කහවණු පොට්ටෙනියා. අනිත් අතේ බත් මුලා මාව ඊතර කරපන්. මම කැමති දේ මම උඹට දෙනවා. තොටියා මොකද්ද කිව්වේ? මගියා මොකද්ද කිව්වේ? මම කැමති දේ තොටියට තොටිය ඇහුවා අයිත් ඇහුවා කන්ෆර්ම් කරගන්න වැඩි. උඹ කැමති දේ මට දෙනවද? ඔව්. මම කැමති දේ උඹට දෙනවා මං ඊතර කරපන්. තොටිය ආවා පාරුව ලිහුවා නැග්ගෙව්වා වතුර දිය කඳ කපලේ අනිත් පැත්තට ඊතර කරා. ඊතර කරලා තොටිය ඉල්ලනවා මගියාගේ මොනවද? උඹ කැමති දේ මට දෙනවද දීපන්. මම කැමති උඹට බත් මුල දෙන්න. මොනවද දෙන්නද? බත් මුල දුන්නා. තොටිය කිව්වා මට ඕක එපා. උඹගේ කැමැත්ත ඕක නෙවෙයි. මට උඹ කැමති දේ දෙනවයි කියලා මං ආවේ. නැත්තම් මං ගෙදරට ගිහින් බුදිය ගන්න ඉන්නකොටනේ එක්කගෙන ආවේ. ඊට පස්සේ මොකද කිව්වේ? එපාරකෝ මම කැමති දේ තමයි මම උඹට දෙනවා කිව්වේ. මං කැමති උඹට බත් මුල දෙන්න. ගානින් කියලා දුන්නා. තොටිය කිව්වා ඕක එපා මට. ගියා ඊට පස්සේ කවුරුද? MC ගියා. MC ගියා ඒ කාලේ ඒ MC එකට. ගියාට අපේ සරත්වෙන් සිල්ව මහත්තයා වගේ ඩයල් ඉන්නේ වෙයි. හරිද? හරිද? MC එකට ගියා. ගිහිල්ලා ඊට පස්සේ පෙන්නුවා දෙකම දීලි පෙර වෙලා කතාව කිව්වා. දැන් තොටියා කියනවා මෙයා මං ගෙදර මේ පාරුව බැඳලා ඉන්නකොට මෙයා ආවිල්ලා මට කිව්වා කහවණු පොට්ටනිය බත් මුලේ අත් දෙකේ තියලා කැමති දෙයක් දෙනවා ඊතර කරනවායි කියලා. දැන් මං ඊතර කරා දැන් මෙයා මට බත් මුල දෙනවා. ඊට පස්සේ ඒකේ ඉන්න ජජ් ඇහුවා ඇත්තද? ඔව් මම කිව්වා මං කැමති දීපන්. මං කැමති බත් මුල මෙන්න ගන්න කිව්වා. ඊට පස්සේ ඒ උසාවියේ ඉන්න ජජ් කිව්වා දැන් හරි යා කැමති දේ දෙනවනේ තොටියා කිව්වා නෑ සාමීනි මේක නෙමෙයි මෙයා කැමති නෑ මෙයා කියපු එක තමයි මේ කරන්නේ කියලා කිව්ව ඵලයන් කියලා එලෙව්වා. දැන් ඔතන ඉන්න ඕන තොටියද ඔය ජජ් වෙන්න ඕන නැත්තම් අර ජජ්ද? ඇයි තොටිය ජජ් වෙන්න ඕන? දැන් ඕගොල්ලන්ට තාම මේක තේරෙන්නේ නෑ. ඊළඟට ගියා කොහෙද? MC එකෙන් පස්සේ තියෙන්නේ මොකද්ද? දිස්ත්‍රික් උසාවියනේ. ඒ වගේ තමයි ඒ කාලේ ඉන්න අමතිවරු ගාවට ගියා. නේ? දැන් අහන් ඉන්න කතාවක් කියන්නේ මේ ධර්මයේ නෙමෙයි මොකද්ද කියන්නේ? කතාව අහන් ඉන්න. ධර්මය අහන්න එපා. ඊට පස්සේ ගිහිල්ලා කිව්වා තොටියා කිව්වා යාගේ දුක් ගැන ඉල. මම ගෙදර නිදාගෙන හිටියා.
මෙයා කිව්වා අතරංගාවන පොට්ටිනියගේ බත් මුලකේ අත් දෙකේ තියලා මං කැමති දේ දෙනවා ඊතර කරපන්. ඉතින් මං ඊතර කරා මෙයා මට බත් මුල දෙනවා මේක නෙමෙයි කැමති දේ රංගාවන පොට්ටිනි දෙන්න. ඉතින් ඒ පාර මගියගෙන් ඇහුවා ඇත්තද? ඔව් මම කිව්වා. එහෙනම් දෙන්න කිව්වා. මම කැමති මෙයාට බත් මුල දෙන්න කියලා දුන්නා. තොටියා කිව්වා ඕක එපා. තොටියා දැන් ඕනේ මොකද්ද? රංගාවන පොට්ටිනි. හරිද? දැන් ඒ පාර മന്ത്രിවරු කිව්වා දැන් පේරනේ O level පාස් නැති අය ඉන්නෝනේ 152ක්. ඒ වගේ മന്ത്രിවරු සෙට් එකක් වෙන්නේ නැති. ඒගොල්ලෝ කිව්වා තොටියට බෑන්න තමුසේ මේක අරයි යනවා. මොයා කැමති දේ දෙනවා. ඒකෝයි දැන් මේ මිනිස්සේ දෙනවනේ අරයි යනවා. මගියා කිව්වා තොටියා කිව්වා නෑ ඕක වැරදි. මාව දාපන් කිං ගාවට. කවුද? රජතුමා ගාවට. දැන් රජතුමාට ගියා දැන් පැවණිල්ල. රජතුමා ඇහුවා මොකෝ දැන් තමුසේලා ආවේ? ඉතින් කිව්වා තොටියා කිව්වා රජතුමනි මම ගෙදර නිදාගෙන හිටියේ. මෙයා ඇවිල්ලා කිව්වා බත් මුලකේ කහවණු පොට්ටනියක පෙන්නලා මාව ඊතර කරපන් මේ දෙගොඩ තලා යන වතුරෙන් මං කැමති දේ උඹට දෙනවයි කියලා. එපාර රජතුමා හැම උඹ කිව්වද කියලා මගේ කෝ ඔව්. එහෙනම් දෙන්න කිව්වා. මෙන්න රජතුමනි මම කැමති දේ බත් මුල දෙන්න ගන්න. තොටිය කියනවා ඕක නෙවෙයි. රජතුමා කෝ ඵලයන් ඕක අරගෙන නැත තෝල්ල තියෙනවා. දැන් ආවා තලතා දේවිය. මොන දේවියද ආවේ? තලතා. රජාට වැරදිච්ච බව දේවියට තේරුණා. ඇයි රජතුමා දැන් පුපුරනවා. ඇයි පුපුරන්නේ? දැන් තොටිය මරන්න හදන්නේ. ඵලයන් නැත්තම් මරනවලු. තලතා දේවිය කෝ රජතුමනි කෑ ගහන්නේ. බර තලතා දේවිය උඩ ඉඳන් අහන් හිටියේ. රජතුමනි මොකෝ ප්‍රශ්නේ? මේ තොටිය කියනවා මෙයාට ඇවිල්ලා බත් මුලකේ කහවණු පෙට්ටිනේ පෙන්නවලු. ඊට පස්සේ ඊතර කරන්න කිව්වලු මගිය කිව්වලු කැමති දේ දෙනවයි කියලා. දැන් බත් මුල මේ මිනිස්සේ දෙනු මු අරයි යන්නේ. හරි රජතුමනි මම ඔක විසඳලා දෙන්නද? හා කියලා කිව්වා. ඊට පස්සේ තලතා දේවිය නැවත ප්‍රශ්නේ අහලා දැන් මෙච්චර වෙලා තොටිය ගෙන්නේ හැවේ. දැන් අහුවා මගියකින් ওই දෙක තියන්න ওই මේස උඩි තිව්වා. මොකක්ද තිව්වා. දැන් ඊට පස්සේ කිව්වා මගියට ඔයා කැමති එක ගන්න. දැන් මගිය ගන්නෙ මොකද්ද? කහවණු පොට්ටේනේ. දැන් දීපන්. කැමති දේ දෙනවයි කියලා නේ කිව්වේ. කැමති දේ දෙනවයි කියන්නේ එක. ඕගොල්ලෝ දැන් අපිට ගෙදර දාන්නට කතා කරනවනේ. ඕගොල්ලෝ දෙන්නේ කැමති දේද අකමැති දේද? ඕගොල්ලෝ කැමති දේ ගෙදර, දරුවෝ, කබඩ්, දොරවල් ඒව තියාගෙන අපිට දෙන්නේ. කැමති දේ දුන්නා නම් මෙලහට සංසාරයෙන් එතර වෙලා. මිනිස්සු දෙන්නේ කැමති දේ නෙවෙයි කැමති දේෙන් චුට්ටක් දෙනවා. ඔයගොල්ලෝ ඇත්තටම කැමති මොනවටද? අර දෙන දාන ටිකට ගෙදර දොර ටයිල් අර තියෙන බැංකු පොතේ සල්ලි දේවද? ඒව දීපල් ඒව තමයි කැමති දේ දෙනවයි කියලා කියන්නේ. දැන් ඕගොල්ලෝ අර සාමාන්‍ය උඩින් බලන න්‍යාය නෙවෙයි මේ. මේක තියෙන්නේ යටහට තෝක. මං කියන්නේ තේරුණේ? තාම තේරෙන්න විදියක් නැහැ. දැන් කැමති දේ දැන් ඕගොල්ලෝ අපි ගෙදරට ආයෙනවා. අර ඕගොල්ලෝ කරන්නේ අර මගිය ගන්න වැඩේනේ. මං කියන්නේ තේරුණේ? ඕගොල්ලෝ ගෙදර කැමති දේවල් තියෙනවා. ඒ කැමති දේෙන් චුට්ටයි දෙන්නේ. කැමති දේ ඔක්කොම කොහෙද තියෙන්නේ? ගෙදර. ඒ චුට්ටට ලැබෙනවා. ලැබෙන්නේ චුට්ටයි. ඇයි? චුට්ටයිනේ දෙන්න කැමති උනේ. චුට්ටයි ලැබෙන්නේ. දැන් මං කියන්නේ තේරුණේ? එහෙනම් නිවන් දකින්න තියෙන්නේ මොකද්ද? සියල්ල දෙන්න. සියල්ල දෙන එකම මිනිස්සෙට ලැබෙන එකම දේ මොකද්ද? නිර්වාණය. ඒක තමයි බෝසතාණන් වහන්සේ ජීවිතෙන් පෙන්වන්නේ. මොකද්ද පෙන්වන්නේ? සියල්ලම දුන්නා. මොකද්ද ලැබුණේ? නිර්වාණය ලැබුණා. ඇයි එහෙනම් ඕගොල්ලෝ තාම නිවන් දැකලා නැත්තේ? ඕගොල්ලෝ සියල්ල දෙන්නේ නැහැ. ඕගොල්ලෝ කැමති දේ දෙන්නේ කැමති දේෙන් චුට්ටයි දෙන්නේ. ඒ චුට්ටයි ලැබෙන්නේ. පොඩ්ඩක් ඉන්නකෝ. සාමියා ලැබුණා. ඔය ලැබුණේ මොකද්ද? කැමති දේ ලැබුණේ. දැන් ඉතින් වැඩක් නෑ බං අඬලා කැමති වෙච්ච දේ ලැබිලා. තේරුණේ? ඒ වගේම පින්නතුණි දැන් තවත් ප්‍රේත වස්තුවක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ න්‍යායක් මේ කියා දෙන්නේ. හරිද? ඕක තමයි. දැන් අපි කට්ටියට කියනවා සත්තු මරන්න එපා කියලා. මරනවද නැද්ද? අපි කට්ටියට කියන බොරු කියන්න එපා කියලා. කියනවද නැද්ද? කියනවා. අපි දැන් කියනවා මෙහෙම. ඔබ බොරු කියන්න කැමති වෙයන්. ඔබ රැවටෙනවද නැද්ද? කැමති දේ ලැබෙනවා පුතෝ. බොරු කිව්වොත් මොකද වෙන්නේ? රැවටෙනවා. එහෙනම් ඔයගොල්ලෝ මේ ජීවිතේ රැවටෙන එකට වග කියන්න ඕන කවුද? ඔයගොල්ලෝ රැවට්ටුවා. අන්නේ දැන් රැවටිලාද නැද්ද? කැමති දේ ලැබුණා. ඔයගොල්ලෝ රවට්ටන්න කැමති වුණොත් රැවටීමට ලක් වෙනවා. කැමති දේ ලැබෙන්නේ. තේරුණේ? ඔයගොල්ලෝ කේලම් කියලා බිඳවනවා. ඔයගොල්ලෝ බිඳවන්න කැමති වෙනවා. ඔයගොල්ලෝට ලැබෙන්නේ මොකද්ද? ඔයගොල්ලෝ පවුල සීසී කඩ යනවා. කැමති දේ ලැබෙනවා. ඒක අමතක කරන්න එපා. කැමති දේ ලැබෙනවා. ඔයගොල්ලෝ සත්තු මරන්න කැමති වුණොත් මොකද වෙන්නේ? දැන් මුගලන් මහරහතන් වහන්සේ කැමති වුණා අම්මටයි තාත්තටයි ගහලා මරන්න. අම්මටයි තාත්තටයි ගහලා මරන්න කැමති වුණා. දැන් මොකද වුනේ? කැමති දේ නෙවෙයිද ලැබුණේ? ඒක නිසා ඒක අවබෝධ කරගන්න නිසා තමයි ගුටි කාලා යනකම් පාඩුවේ හිටියේ. නැත්නම් එකපාර ඔක්කොම ගිනි තියලා දාන්න පුළුවන් බලයක් තිබුණා. ඇයි පාඩුවේ හිටියේ? මේ විපාකේ ලැබෙන්නේ මොකද්ද ලැබෙන්නේ?
විපාක. ඒක මුගලන් මහරහතන් වහන්සේ දන්නෝ. ඒක නිසා ඉතින් කිව්වනේ පාඩුවේ හිටියා. ගුටි ගහලා යනකම්. ඇයි මුගලන් මහරහතන් වහන්සේ නැවත ගැහුවේ නැත්තේ? මුගලන් මහරහතන් වහන්සේ මේ දර්ශනය අවබෝධ කරලා තුනේ. මොකද්ද අවබෝධ කරලා තුනේ? දර්ශනය අවබෝධ කරලා තුනේ. සම්පූර්ණම අවබෝධ කරලා තුනේ. ඒ නිසා උන්වහන්සේට ගහන්න ඕනෙත් නැහැ, අත ගන්න ඕනෙත් නැහැ. දෙකම ඉවරයි. අවබෝධ කරාට පස්සේ. දැන් අපි මොකද කරන්නේ ගහන්න આવොත්? අපි දන්නේ එන්නේ හිතන්නේ විපාක එනවද කියලාද? හතුරු එනවා කියලාද? හතුරු දෙනවද නැද්ද? දෙනවා. දැන් මොකෝ වෙන්නේ ඊළඟට එන්නේ අදාවේ දෙන්න නැහැ නේ ඊළඟට 200ක් විතර එනවා. මම කියන්නේ ඒ නිසා බුදුහාමුදුරුවෝ මේ කර්ම දැලෙන් පැනලා යන එක ලේසි නෑ. ඒකේ යන්නේ ඒ ආර්ය දර්ශනේ තියන අය විතරයි. ආර්ය දර්ශනේ දැකපු අය පැන ගන්නවා. අනිත් අය දැලේ පැටලි ඉන්නවා. දැලේ පැටලි ඉන්නවා. නේ? දැන් මකුළුවෙක් ඉන්නවා. ඒ මකුළුවට කියනවා තව මකුළුවෙක් ඇවිල්ලා දල කඩල විනාශ කරපු ගිය මකුළුවෙක් එනවා. ඇවිල්ලා ඒ මකුළුවට කියනවා මල්ලියේ එළිය හරි සුන්දරයි බං කඩල වරෙන් දැල. පිස්සුද බං මට දැල කඩන්න බෑ. මට කන්න හම්බ වෙන්නේ මේකින් ඉන්න හම්බ වෙන්නේ මේකින්. ඇයි එහෙම කියන්නේ මකුළුවා? ඌ දැලට එහා ලෝකයක් දන්නේ නෑ. දැලට එහා ලෝකෙ. අර මකුළුවා කියනවා නෑ බං වරෙන් ওই දැලෙන් එහාට සුපිරි ලෝකයක් තියෙනවා. ওই දැලෙන් එහාට තමයි මාරම ලෝකේ තියෙන්නේ. බෑ මල්ලියේ මං කන්නේ මේකින් බං ඉන්නේ මේකින්. ඒ නිසා ඌ දැල කඩන්නේ ඕගොල්ලොත් එහෙමයි. ඕගොල්ලෝ දැල කඩන්නේ ඒ කඩන්නේ නැති නිසා ඒ දැලේම හිර වෙලා ඉන්නවා. දැලේම හිර වෙලා ඒක තමයි කර්ම දැල. ඒකට කියන්නේ මොකද්ද? කර්ම දල කැඩුවොත් ලෝකය ඒ සදාකාලික ලෝකයට එකතු වෙන්න පුළුවන්. රහතන් වහන්සේලා වගේ ඒ රහතන් වහන්සේලා ඒ ලෝකේ දල කඩන ලෝකයට එකතු වෙනවා. අනිත් අය දලේ පැටලිලා ඒ දලේම මැරිලා යනවා. එච්චරයි වෙන්නේ. තනි പ്രേත වස්තුව තමයි. එතරා ස්වාමීන් වහන්සේ දැක්ක പ്രേතියක්. ඔක තියෙන මේ പ്രേත වස්තු පොතේ තියෙනවා මං කියන්නේ. හරිද? പ്രേතියක් දැක්කා. ඒ പ്രേතිය උදේට දරුවෙක් වදනවා රෑ වෙනකොට දරුවා 7ක් වදලා කනවා. ඇයම වදනවා ඇයම කනවා. ඊට ස්වාමීන් වහන්සේ ඇහුවා ඒ പ്രേතියගෙන් ඔබ පුදුමාකාර විපාකයක් ගෙවන්නේ. ඔබ මොකද්ද කරපු අකුසලේ? අනේ ස්වාමීනි මම ඊට කලින් භවයේදී තව කෙනෙක්ගේ දරු ගැබක් විනාශ කරා. මොකද්ද විනාශ කරේ? දරු ගැබක් විනාශ කරා. ඒගොල්ලෝ මාව සැක කරා. සැක කළාට පස්සේ මම මොකද්ද කරේ? හත් ඵලයේ දිවුරල කිව්වා මම ওই වගේ එකක් කරා නම් මම මේ සංසාරේ වදන දරුවෝ කන්න වෙන්න ඕන කියලා. දැන් කියා මොකද්ද කිව්වේ? හත් ඵලයේ දිවුරල කිව්වා මම රංගී එහෙම එකක් කරා නම් මට වදන දරුවෝ කන්න. දැන් මොකද කැමති වුණානේ කන්න. දැන් මොකෝ වෙන්නේ? කැමති දේ ලැබිලා. රැස් කර අනිත් අය මරාගෙන කැමති වුණා. මරලා ඒ බොරුත් කියන්න කැමති වුණා කනවයි කියලා දැන් විපාක ලැබිලා. කැමති දේම ලැබිලා. දැන් මේක පටලවා ගන්න බෑ ඔයගොල්ලෝ උඩින් පල්ලෙන් තේරුම් ගන්න. ඒක පටලවෙනවා නම් ලබන සතියේ මගෙන් ඇවිල්ලා ප්‍රශ්න අහන්න. එතන මම ඔක පැහැදිලි කරලා දෙනවා. තේරුණේ? මේ කැමති දේ ලැබීමේ න්‍යායක් කියන්නේ ඕගොල්ලෝ සරලව මේ විශ්වය තේරුම් ගන්න උගන්වපු පදනම. ඒක හරියට තේරුම් ගන්න නැතුව ගලපන්න යන්න එපා. තේරුණේ? ඒක නිකන් සරලවම මේ ලෝකයේ ආර්ය න්‍යායක් ඒ කියන්නේ. එතකොට මොකද්ද වෙන්නේ? මේක අභිධර්මයෙන්ුත් කැමති දේ කැමැත්තට කියන්නේ මොකද්ද අභිධර්මයේ ඡන්දය. මොකද්ද? ඡන්දේ නැතුනොත් දේශයට ඡන්දය ආවොත් දේශ කරනවා. රාගයට ඡන්දය ආවොත් රාග කරනවා. අත්තරින්න ඡන්දය ආවොත් අත්තරිනවා. කැමති දේනේ කරන්නේ. තරහ ගන්න කැමති වුණොත් තරහ ගන්නවා. රාගය ඇති කර ගන්න කැමති වුණොත් රාගය ඇති කර ගන්නවා. අත්තරින්න කැමති වුණොත් අත්තරිනවා. ඡන්දේ ස්වභාවය මම මේ විස්තර කරන්නේ. දැන් අර මොකද ප්‍රේතිය? දැන් මේ ප්‍රේතිය කරපු කර්මය තමයි දරු ගබක් විනාශ කරලා බොරු කිව්වා. එහෙම කරේ නෑ කියලා. එහෙම කරා නම් දරුවෝ කන්න වෙන්නකෝ. දැන් කනවා. ඇත්තටම මේ ඇයි ප්‍රේතියට පේන්නේ කොහොමද? දරුවෝ වදනවමයි පේන්නේ. දරුවෝ කනවමයි පේන්නේ. ඒ පේන්නේ මොකද්ද? විපාකේ. ඇත්තටම එහෙම දෙයක් වෙනවද? නෑ. එහෙම දෙයක්. දැන් ඔයගොල්ලෝ දරුවෝ හම්බ වෙන්න යනකොට මේ වේදනාව දැනෙනවනේ. දරුවෝ හම්බ වෙනවනේ. හම්බ වුණාට පස්සේ දරුවෝ ඉන්නව පේනවනේ. ඔක්කොම දැනෙනවනේ. ඒ වගේ ප්‍රේතයට මේ වේදනාව ඔක්කොම දැනෙනවා. නමුත් එහෙම දෙයක් සිද්ධ වෙලා නැහැ. විඥානේ මායාවක්. විඥානේ මොකද්ද? මායාව. ඒක තමයි මායාවක් කියන එක ගැඹුරු පැත්ත ඕක තමයි. දැන් මං කියන්නේ තේරුණා මේ පින්නතුන්ට. ඒ නිසා දැන් ඕගොල්ලෝ මේ ආර්ය න්‍යාය තුලින් අවබෝධ කරලා දැන් ඕගොල්ලෝ හිතන්නේ අනේ මට දරුවෝ නැහැනේ. දරුවෝ ඉන්නවා සම්මුතියට පරමාර්ථයට එහෙම එකේ නෑ. පරමාර්ථයේ තියෙන විපාක ස්වභාවයක් නව කර්ම ජනිත කිරීම. මං කියන්නේ තේරුණේ? තවත් ඕගොල්ලන්ට උදාහරණයක් කියන්න. බලන්න චිත්‍රපටි හෝල් එකේ චිත්‍රපටියක් බලන්න ගිය කෙනෙක් අත උස්සන්න බලන්න. ගිහලා තියෙයි.
ආපෝ මං හිතුවා ඉන්න විදියට ගිහිලා නැතුව ඇති කියලා. ඉස්සර ගිය මොකද්ද බලපු චිත්‍රපටියක් යා? දීවරය 1970 ගණන් වලද? කාත් එක්ක ගියේ? අයියෝ මං හිතුවා කොල්ලෙක් එක්ක ගියේ කියලා. දීවරය බලන්න ගියාලු. හරිද? මගේ හිතේ බලන්න. ඊළඟ මොකද්ද බලන්න ගිහපු චිත්‍රපටිය? මොකද්ද ගිහලා තියෙන්නේ? මහරජ දුටු ගමනු බැලුවේ? හරි. හරි. දැන් මෙයා මහරජ දුටු ගමනු බලන්න කොහෙද ගියේ ෆිල්ම් හෝල් එක? සැවෝයි. ඒ සැවෝයි එකට ගියා. දැන් අපි ෆිල්ම් හෝල් එකට ගිහිල්ලා තියෙනවනේ. අපි බලමු මම බලලා තියෙන දේව්දාස්. බලලා තියේ? බලද. හරිද? දැන් ඔකට යනවා. ගිහිල්ලා දැන් වාඩි වුණාට පස්සේ මොකද වෙන්නේ? ප්ලේන් එකේ සාරුක් ખાන් එනවා. ඊට පස්සේ මොකද අරේ පහනක් පත්තු වෙනවා. ඊට පස්සේ ඇවිල්ලා කියනවා හුස්ම ගන්න බලන් ඉතින් දැන් අපිත් එතකොට සාරුක් ખાන්ද නැද්ද? මට කියන්න දැන් ඔයගොල්ලෝ මහරජා දුටු ගැමුණුද නැද්ද? නැත්නම් දුටු ගැමුණු භාර්යාවද නැද්ද? දෙකේ එකක්. හරිද? දැන් ඔක බලනවා. බලාගෙන යනකොට දැන් ඔය පෙයා එක කැඩෙනවා. ඊට පස්සේ දුක් විඳිනවා. දැන් අර ෆීලිංස් ඔක්කොම අපිට දැනනවද නැද්ද? ඇඬෙනවද නැද්ද? ඇඬෙනවා. දැන් ඇඬෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? විවේක කාලේ එනකොට කන්න යනවද නැද්ද? කන්න යනවා. අයිත් එනකොට ටික වෙලාවකින් අර ඔක්කොම ෆීලිංස් දැනෙනවද නැද්ද? දැනෙනවා. හිනහ වෙනවා, අඬනවා, සතුටු වෙනවා, ගහනකොට අපි ගහනවා. ඒ ඔක්කොම වෙනවද නැද්ද? වෙනවා. ඒ ඔක්කොම ෆීලිංස් අපි ඒ බලන්නේ සත්‍ය වශයෙන් පවතින සිද්ධියද පෙර ෆිල්ම් එකක්ද? කොහේ හරි හදපු ගන්න ඔය ගහන්නේ. දැන් එතන එහෙම ගත්තියේ එතන වදින්නේ අර සුදු තිරේ ඉලෙක්ට්‍රෝන ධාරාවක්. එතකොට ඒ ධාරාව වේගෙන් යනවා රූපරාමු යනවා. ඒ යනකොට අපිට ෆිල්ම් එකක් හැදිලා ෆිල්ම් එක හදන්නේ එතනද අපිද? අපි හදාගෙන බලනවා. දැන් බලනවා අපි හිනහ වෙනවා සතුටු වෙනවා ඒ විදියට ලව් කරන්න හිතනවා. එහෙම හිතනව නේ ඉතින්. මට නම් හිතනවා නේ මන්දා. හරිද? මේ එහෙම හිතෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ ඔහම වෙනවා. ඔහම දැන් ෆිල්ම් එක බල ඉන්නවා. බල ඉන්න දැන් ෆිල්ම් එක බල ඉන්නකොට එක පාරට ෆිල්ම් හෝල් එකේ ඔක්කොම දොරවල් ඇරිලා එක පාරට ආලෝකයක් අදින ෆිල්ම් එකට. දැන් මොකෝ බල අර පීලිස් ගන්න පුළුවන්ද බැරිද? ගන්න බෑ. ඇයි බල ෆිල්ම් එක බොඳ වෙනවා. ආලෝකේ වටනවා මොකද්ද වෙන්නේ? බොඳ වෙනවා. ඇයි මීට කලින් ෆිල්ම් එකේදී මීට කලින් ආලෝකේ එන්න කලින් ඇයි පීලිස් ආවේ? අන්ධකාරයක් තුල හිටපු නිසා. කුමක් තුල හිටපු නිසාද? මේ ලෝකේ කිසිම ෆිල්ම් හෝල් එකක් එළිය පෙන්වන්නේ නැහැ. පෙන්වනවද? ඒ පේන්නේ නැත්තේ. එළියේදී බැලුවොතින් එළියේදී ෆිල්ම් බැලුවොතින් ෆීලිංස් එන්නේ නැහැ. එච්චර දැනෙන්නේ නැහැ. දැන් ඔයගොල්ලෝ ගෙදර ටීවී එකේ බලනකොට දැනෙන්නේ අර ෆිල්ම් හෝල් එකේ ගියාම දැනෙන්නේ. ෆිල්ම් හෝල් එක. ඇයි ඒක වැඩියෙන් දැනෙන්නේ? අන්දක. දැන් කොහමද? ඔයගොල්ලෝ දැන් යනවා ෆිල්ම් එකට දැන් විනාඩි 10ක් පරක් වෙලා. එතකොට එකගෙන යන්නේ මොකකින්ද? ටෝච් එකකින් එකයි යන්නේ. මතක නැහැ? ඇත්තේ. එතකොට ඔය වගේ තමයි. දැන් ඔය වගේ බලනකොට අපිට අර ඔක්කොම දැනෙනවා. අපි දන්නවා මේ බලන්නේ මොකද්ද? ෆිල්ම් එක. හැබැයි දන්නවට අපි ඒක දැනගත්තට අපිට මේ ෆීලිංස් එනවද නැද්ද? එනවා. ඒ වගේම තමයි මේකත්. ඔයගොල්ලෝ අවිද්‍යාව නැමැති අන්ධකාරය තුර පෙර සකස් වෙච්ච ෆිල්ම් එක බලනවා. මොකද්ද බලන්නේ? අවිද්‍යාව නැමැති අන්ධකාරය තුර පෙර සකස් වෙච්ච ෆිල්ම් එක. ওই බලනකොට ওই අන්ධකාරය පලාගෙන ආලෝකේ උදාවන ෆිල්ම් එක මොකද්ද වෙන්නේ? මොකද්ද වෙන්නේ? බොඳ වෙනවා. මොකක් වෙනවද? අන්න එක තමයි කියන්නේ සංකාර විසංකාර වෙනවා කියලා කියන්නේ. මොකක් වෙනවද? විසංකාර ගතං චිත්තං තණ්හානං කය මජ්ජගාති. ඒ වගේ තමයි. ඔයගොල්ලෝ ওই ෆිල්ම් එක විශ්වාස කරන්නේ අන්ධකාරය තියෙන නිසා. අර ෆිල්ම් හෝල් එකේදී ෆීලිංස් එන්නේ මොකක් නිසාද? අන්ධකාරය නිසා. ඔකට ආලෝකේ උදා වෙච්ච ගමන් ඔක්කොම ඉවරයි. ආලෝකේ උදා වෙනකන් ඔයගොල්ලෝ ඕක බල ඉන්නෝ. අපි කොච්චර කිව්වා. ඒ නිසා තමයි බුදුහාමුදුරුවෝ පටන් ගත්තේ අවිද්‍යාව පත්‍ය සංඛාරා. අවිද්‍යාව කියන්නේ මොකද්ද? අන්ධකාරයක්. අවිද්‍යාව උපමා කරේ මොකටද? සංඛාර කියන්නේ මොකද්ද? සකස් වීමක්. අවිද්‍යාවට අනුව සකස් වෙච්ච දෙයක්. එතන අර ෆිල්ම් එක හෝල් එකේ ෆිල්ම් එක කියන්නේ සකස් කරපු දෙයක්ද? තීන දෙයක්ද? සකස් වෙච්ච දෙයක්. සංඛාර පත්‍ය විඥානං. එහෙනම් විඥාන කියන්නේ හිත. එහෙනම් සංස්කාර දැනගන්නා වූ හිත තමයි විඥාන. අවිද්‍යාව තුල සකස් වෙනවා. සකස් වෙච්ච දේ හිත විසින් දැනගන්න. දැන් මොකද වෙන්නේ? අවිද්‍යා නිරෝධෝ. ඒ කියන්නේ අන්ධකාරයෙන් නිරුද්ධ කරන ආලෝකය. ආලෝකය තුල මොකද වෙන්නේ? සංකාර විසංකාර වෙනවා. මොකක් වෙනවද? බොඳ වෙනවා. බොඳ වෙනවා ආලෝකය ඉදිරිය. එතකොට හිත විඥාණය මොකද වෙන්නේ? නිරුද්ධ වෙනවා. අවිද්‍යා නිරෝධෝ සංකාර නිරෝධෝ. සංකාර නිරෝධෝ
විඥාන නිරෝධෝ. ඒ වගේ තමයි ඕගොල්ලෝගේ හදපු ෆිල්ම් එක නිරුද්ධ වෙන්නේ ඔතන තියෙන අන්ධකාරය නැති වුණා. තුලද අවිද්‍යාව තියෙන එළිය නෙවෙයි කොහෙද? හිතේ. ඔක්කොම තියෙන්නේ හිතේ නම් හිතේ තියෙන දේවල් නම් ඕගොල්ලෝ සත්‍යයි කියලා විශ්වාස කරන්නේ. ඒ සත්‍යයි කියලා ඒවා පෙන්වන්නේ කවුරු නිසාද? අවිද්‍යාව නිසා සංස්කාර. සංස්කාර කියන්නේ සලුපිලි වලට කියන නම. ඒල ඉන්දියාවේ සංස්කාර කිව්වේ නාට්‍යිකාංගනාව නටන වලට සකස් කරගන්න සලුපිලි වලට. ඒ වචනේ තමයි බුදුහාමුදුරුවෝ පාවිච්චි කරේ. සකස් වෙනවා. මොකක් වෙනවද? සකස් වෙනවා. එතකොට පින්නතුන අන්න ඒ වගේ. ඔය ඒ වගේ ඕගොල්ලෝගේ දැන් මේ මම මේකේ හිත දිහා බලන්න. ඕගොල්ලෝ හිතේ දැන් මං ඉන්නවයි කියලා පේන්නේ මොකක් නිසාද? අවිද්‍යාව නිසා. අවිද්‍යාවෙච්ච සකස් වීමක් ඕක. ඔගොල්ලෝ විද්‍යාව තුළ ඔගොල්ලෝ හිත විද්‍යාවට පතුර මොකක් වේද? මොකොත් නැහැ. මොකොත්ම නැහැ. ඒ මොකොත්ම නැත්තේ. අවිද්‍යාව තුළ තමයි ඔගොල්ලන්ට අසකරණාසේ දිව ශරීරය පේන්නේ. ඔය අසකරණාසේ දිව ශරීරය තියෙන්නේ කොහෙද? හිතේ තියෙන්නේ. ඔය තියෙන්නේ හිතේ. එහෙනම් හිත සකස් වෙන්නේ අවිද්‍යාව නිසා නම් අවිද්‍යාව නිරුද්ධ වෙනකොට සංකාර නිරුද්ධයි සංකාර නිරුද්ධ වෙනකොට විඥාණය එහෙනම් හිත නිරුද්ධයි කියන්නේ මොනවද තියෙන්නේ? මුකුත් නැහැ. සියල්ලෙන් නිදහස්. අන්න එකම සත්‍යයක් තමයි මේ විශ්වයේ පවතින. ඒකට තමයි කියන්නේ නිර්වාණය කියලා. ඒකට කියන්නේ මොකද්ද? හිත තියෙනකන් හිතේ සංකාර සකස් වෙන තුරු නිදහස් වෙන්න බෑ. ඒ තුල තියෙන ඒ සකස් වෙන්නේ මොකක් තුලද? අවිද්‍යාව තුල. මොකක් තුලද? ඒ අවිද්‍යාව තුළ විඥානය ඕගොල්ලන්ට දන්නනවා මොකද්ද? ඕගොල්ලෝ ඉන්නේ හදාගත්තු ලෝකෙක නෙවෙයි. මොන ලෝකෙද? තියදිච්ච ලෝකෙක. තේරුණානේ? දැන් ඕගොල්ලෝ ගන්න. ඕගොල්ලෝ මෙන්න මේ න්‍යායෙන් කල්පනා කරලා බලන්න. ඕගොල්ලෝ හදාගත්තු ලෝකෙක ඉපදුනා. ඕගොල්ලෝ මැරෙනකොට ලෝකෙ ඉවරයිද නැද්ද? ඉවරයි. හදාගත්තු ලෝකෙක ඉපදුනා නම් Taman එක්කනේ ලෝකේ තියෙන්නේ. Taman නැතිව ලෝකෙ ඉවරයිද නැද්ද? ඉවරයි. ඉතින් ඕගොල්ලෝ මැරෙනකොට ලෝකෙ ඇත්තටම ඉවරයි. නමුත් ඕගොල්ලෝගේ හිත තමයි කියන්නේ එහෙම එකක් තියෙයි කියලා. ඒ න්‍යායට આવොත් ඊතර වෙනවා. ඒකයි බුදුහාමුදුරුවෝ කිව්වේ දැන් ඕගොල්ලන්ට බුදුරජාණන් වහන්සේ අද අර මාරේ කිව්වේ දුන්නේ මේ සූත්‍රේ කච්චායන ගොත්ත සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ කියනවා හරි ලස්සන කතාවක්. කච්චායන බුක්ත බිස්සුව ඇවිල්ලා අහනවා භාග්‍යතුන් සම්මාදිට්ඨිය කියනවා කුමකින් සම්මාදිට්ඨියක් වේද? එතකොට බුදුහාමුදුරුවෝ කියනවා මොකද්ද? මේ ලෝකය තියෙන මේ ලෝකයේ තුල තියෙනවා ඇත කියලා නැත කියලා අන්ත දෙකක්. නේ? මොකද්ද ඇත කියලා? ඕගොල්ලෝ අපි බලමු දැන් අපි සරලවම දැන් සම්මාදිට්ඨිය දෙආකාරයි. ලෞකිකයි ලෝකෝද. මේ මෙතෙන්දි කියන සම්මාදිට්ඨිය අර අපි ආපු සම්මාදිට්ඨිය නෙමෙයි. ලෝකෙන් එතර වෙන සම්මාදිට්ඨිය. ඒ බුදුහාමුදුරුවෝ එතෙන්දි කච්චායනට කියන්නේ. එතෙන්දි බුදුහාමුදුරුවෝ පැහැදිලිවම පෙන්නනවා දැන් අපිට තියෙනවා දිව්‍ය ලෝකයක් ඇත. එතනින් ගියාට පස්සේ සතර අපායක් ඇත. බ්‍රහ්ම ලෝකයක් ඇත. මනුලෝකයක් ඇත කියලා අදහසක් තියෙනවනේ. ඒක තමයි මොකද්ද? ඇත කියන අදහස. ඊට පස්සේ අපි ওই ඇත කියන අදහස තුලට ආවට පස්සේ අපි මොකක්ද දැන් අපි ඊට පස්සේ මොකද වෙන්නේ? තව කවුරු හරි ඉන්නවා දිව්‍ය ලෝකෙකුත් නැහැ. සතර අපායකුත් නැහැ කියලා ඔක්කොම මනුස්ස ලෝකේ කියලා. එයා ඉන්නව මොකද්ද? නැත කියන අදහස තුල. ওই දෙකම නැත්තම් මොකද්ද තියෙන්නේ? නිර්වාණයටපත් වෙනවා. මොකටපත් වෙනවද? අන්න ඒකයි බුදුහාමුදුරේ අතහා නැත යන අන්ත දෙක සේවනය කර කර ඉන්නකොට මොකද්ද වෙන්නේ? ඔවුන් සසර කැරගෙනවා. ඒ දෙකම අත්තරපු අය මොකද වෙන්නේ? නිර්වාණයටපත් වෙනවා. මොකටදපත් වෙන්නේ? නිර්වාණයටපත් වෙනවා. දැන් ලෞකික සම්මාදිට්ඨිය නිසා දිව්‍ය ලෝක බඹලව හැදෙනවා. හැදෙන්නේ තීන ලෝකයකට යනව නෙවෙයි. කොහෙටද යන්නේ? හදාගත්තු ලෝකේ පරිහරණය කරන. මොන ලෝකෙද පරිහරණය කරන්නේ? හදාගත්තු. ඔය දැන් කවුරුත් බණ භාවනා කරලා තීන බඹලවට යන්නේ නැහැ. ඒගොල්ලෝගේ චුතියෙන් පස්සේ විඥාණය බඹලව පෙන්නනවා. එච්චරයි. දැන් ඔයගොල්ලෝගේ පෙර චුතියෙන් පස්සේ දැන් මනුලව පෙන්නලා තියෙන්නේ. එච්චරයි. ඔයගොල්ලෝ අකුසල් කර්ම වැඩිපුර කරොත් ඔයගොල්ලෝගේ චුතියෙන් පස්සේ ඔයගොල්ලන්ට මොකද්ද? තීන අපායකට යනව නෙවෙයි හදාගත්තු අපාය. කවදාවත් මේ පෘථිවිය මෙහෙම උඩට ගිහලා දෙව්ලොව හොයන්න බෑ. අපි එහෙම තමයි ප්‍රාථමිකව එන කෙනෙක්ට කියන්නේ. ප්‍රාථමිකව අපි කියන්නේ නැහැ මනෝභාවයන් පිළිබඳව. ඒ කියන්නේ නැත්නම් එයාට මේක තේරුම් ගන්න බෑ එකපාර. එයාට කියනවා මෙහෙම තියෙනවා කියලා. එයා කාලයක් යද්දි එයාට කියනවා බලපන් ඔය ඔක්කොම මොකද්ද මේ හිත විසින් හදන දේවල්. ඒකට අපි භාවිතා කරන പ്രേත වස්තු විමාන වස්තු කියන මාධ්‍ය. බුදුහාමුදුරුවෝ මුගලන් මහරහතන් වහන්සේ පෙන්නපො. එතකොට පින්නතුන ඔන්න ඕක තමයි ඇත්ත. ඕගොල්ලෝ කුසල් කරාම ඒ කුසල් ඕගොල්ලෝගේ හිතේ සකස් වෙනවා. ඒ සකස් වෙච්ච කර්මයට අනුව තීන දිවි ලෝකයට යනව නෙවෙයි. මොකද්ද වෙන්නේ? ඕගොල්ලෝගේ සිත විසින් දෙව්ලොව ඕගොල්ලන්ට හදනවා. හැබැයි ඕගොල්ලෝ එතෙන්ට ගියාම හිතෙන්නේ තීන දිව්‍ය ලෝකයට ආව කියලාද හදාගත්තු ලෝකයට ආවද කියලා. තීන මේ මනුස්ස ලෝකේ තීන හිතමයි එන්නේ. දෙවිවරුත් හිතන්නේ තීන දිව්‍ය ලෝකේ ඉන්නවයි කියලා. ඇත්තටම වෙලා තියෙන මොකද? ඒගොල්ලෝගේ මනෝභාවය එතෙන්ට සකස් වෙලා.
ඒක වෙලා තියෙන්නේ. ඒ නිසානේ සතර අපායටගේ සත්‍යයට ලේසියෙන් බේරෙන්න බැරි. ඔහොම තීන දිව්‍ය ලෝකේ අපාය තියෙනවා නම් මොකෝ කරන්න පුළුවන්? මෙතන නිමකක් දාලා උන් අරගෙන එන උඩට කොකු දාලා. එහෙම ගේන්න පුළුවන් ඒ. දැන් ඔහොම අපාය තියෙනවා පොළොයට මොකද කර හාරනෝ. හාරල විතර නිමක දාලා අපි දන්න අපේ නෑ දැන් කොහොමත් අපාය යතේ කියලා. ඊට පස්සේ මොකද දාලා කොකු ටිකක් දාලා රස්නින්ද උඩට ඇදලා ගන්නවා. එකම දෙයයි ඕන. ওই රස්නෙට ඔරොත්තු දෙන කොක්කක් හදන එක විතරයි. ඒක උඩ ගන්න පුළුවන්. එහෙම ගන්න බෑ. ඇයි ගන්න බැරි? එයාගේ සිත විසින් මේක සකස් කරලා තියෙනවා. මොකක් විසින්ද සකස් කරලා තියෙන්නේ? සිත විසින් කර්මයට අනුරූපව සකස් කරලා දීලා තියෙන්නේ. සංකාරපච්චය විඥාන. සංකාර පෙර සංස්කාර වලින් හදලා තියෙන එක. ඒ නිසා ඒගොල්ලෝ ඒකෙදි මොකද වෙන්නේ? ඒගොල්ලෝ හිතන්නේ තීන අපායට ආවා කියලා නෙවෙයි. නේ හදාගත්තු අපායට ආවා කියලා නෙවෙයි මොකද? තීන අපායේ දැන් අපි ඉන්නේ කියලා. දැන් ඒගොල්ලෝ ඒකට දේශ කරනවා. දේශ කරනවා, වෛර කරනවා. නැවත ඒගොල්ලෝ කර්මය අවසන් කරලා නැවත හිත හදන්නේ කොහමද? අපායටම හැදෙනවා. දැන් බල්ලෝ ඉන්නනේ බල්ලෝ. දැන් බල්ලොත් ඉන්න හිතන්නේ අපි වගේ තමයි. උන් හිතන්නේ දැන් තීන බල්ලෝ ලෝකේ ඉන්නවයි කියලා. ඒ අදහස අවිද්‍යාව නිසා උතුල පවතිනවා. දැන් අපි වගේ වචන වලින් හිතන්නේ ඒ අදහස උන්ගේ හිතේ තියෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් බල්ලෙක් ඒ නිසා වැඩිපුර සකස් කරන කුසල්ද අකුසල්ද? පෙර කර්ම නිසා ඌ අකුසල්ම සකස් කරනවා. ඒ නිසා ඌගේ චුතියෙන් පස්සේ නැවත මොකේද? බල්ලෙක්. නැවත බල්ලෙක්. නැවත බල්ලෙක්. ඇත්තටම තීන ලෝකයක බල්ලෙක් උනේ නැහැ. ඒ මනෝභාවය තුල ඉන්නේ. මොන භාවය තුලද ඉන්නේ? මනෝභාවය තුල ඉන්නේ. අපි මනෝභාවය තුල ඉන්නවා වගේ. දැන් ඕගොල්ලන්ට බෑ හොඳටම පේනෝනේ බෝඩ් එක පේන්නේ නැහැ බෝඩ් එක හිතේ හදනවයි කියලා. එහෙනම් ඔක්කොම කැරගෙන්නේ කොහෙද? හිතේ. ඒක තේරුම් ගන්න. මනෝ පුබ්බං ගමා ධම්මා. මනෝ සෙට්ටා මනෝමය. මනසේ තමයි ඔක්කොම. හිත තමයි. හැබැයි ඕගොල්ලෝ දැන් මම මේ කියන න්‍යාය අහලා මේක වරද්ද ගන්න පුළුවන්. දැන් මේක තර්කයකට ගත්තොත් වරදිනවා. වරදින්නේ කොහොමද? ඕගොල්ලෝ හිතන එහෙනම් අපිට දිව්‍ය ලෝකෙත් නැහැ. අපිට ඔක්කොම නැහැ. ආතල්ලක ඉන්න පුළුවන්. බෑ. කර්මය හැදුනොත් දිව්‍ය ලෝකේ තියෙනවා. ඕගොල්ලන්ට මෙන්න මේ කියන නායට තර්කයෙන් එන්න පුළුවන් දුර මම කිව්ව දුර විතරයි. ඔතනින් එහාට ඈතර වෙන්න තියෙන්නේ මොකින්ද? සද්දාවෙන්. මොකෙන්ද ඈතර වෙන්න තියෙන්නේ? මේ වචන කියන එක අහලා ලෝකෙන් නිදහස් වෙන්න විතරයි පුළුවන්. ඕගොල්ලෝ තර්කයෙන් ගියොත් මොකක්ද දන්නවද වෙන්නේ? නෑ. තර්කයෙන් ගියොත් එන්නේ මරණයෙන් පස්සේ කිසිවා නැහැ කියලා. ඕගොල්ලෝ තර්කයට ගතගත්තොත් මොකද වෙන්නේ? ඕගොල්ලෝ ලෝකේ නැති කරන්නේ නැහැ. හිතේ අර විදිහටම කර්ම හැදෙනවා. හැදෙන ගමන් ඕගොල්ලෝ හිතනවා මොකද්ද? මරණයෙන් පස්සේ මුකුත් නැහැනේ. බලන් ඉඳපල්ලා. ලස්සනට මැවිලා ඒ වර්ඩ්ස්. ඉතින් තර්කයෙන් යන්න එපා. මේ ගමනේ යන්න තියෙන්නේ මොකකින්ද? සද්දාවේ. තර්කයෙන් හිතලා ගන්න පුළුවන් මෙන්න මේ කියව පරාසයට විතරයි. ඒ පරාසයට ආවම තේරෙනවා මෙන්න මේ විදියට තමයි ලෝකය හැදෙන්නේ. එහෙනම් මුකුත් නැහැ නේද? මුකුත් නැහැ කියලා ඩාවින් වගේ වෙන්න එපා. ඩාවින් කිව්වා වගේ මෙතනින් එහාට මුකුත් නැහැ කියලා. මුකුත් නැත්තේ නැහැ. හිතේ කර්මද සකස් කරන තුරු එයා ලෝකේ ෆිල්ම් එක පෙන්වනවා. එහෙනම් කොහොමද මේ ලෝකෙන් එතර වෙන්නේ? කර්මය නතර කරනවා. මොකද නතර කරන්නේ? කර්මක්ෂය කරනවා. කර්මක්ෂය කරාම ලෝකය ඉවරයි. ඇයි මේ ඔගොල්ලෝක දැන් බලන මේ ෆිල්ම් එකේ නිර්මාතෘ එඩිටර් කවුද? කර්මය. කර්මයට අනුව හදපු ෆිල්ම් එකනේ බලන්නේ. එහෙනම් දැන් කර්ම හැදුවොත් නැවතත් මෙයා ෆිල්ම් එක පෙන්වනවා. ඒක නතර කරන්න බෑ. එහෙනම් මේ ෆිල්ම් බලන එක නතර කරන්නේ කොහොමද? කර්මය හදන විදියට. කර්මය නතර කරන්නේ කොහොමද? සිතේ තණ්හාව නතර කරනවා. තණ්හාව නතර කරන්නේ කොහොමද? ප්‍රඥාව උපදවනවා. ප්‍රඥාව උපදවන්නේ කොහොමද? ධර්මයේ ශ්‍රවණය කරනවා. ධර්මයේ ශ්‍රවණය කරන්නේ කොහොමද? ආර්ය දර්ශනීය කල්යාණ මිත්‍රයන්ගෙන් අහනවා. එතනින් තමයි ඈතර වෙන්න තියෙන්නේ. ඒකයි බුදුහාමුදුරුවෝ කල්යාණ මිත්‍රයෙක් නැතුව කවදාවත් ඈතර වෙන්න බෑ. එහෙම ඈතර වෙන්න පස්සේ බුදුහාමුදුරුවෝ විතරයි. එතකොට මේක හොඳට තේරුම් ගන්න. ඔයගොල්ලෝ දැන් මේ බුදුරජාණන් වහන්සේ ගාවට මිනිස්සු වෙනවා. ආවට පස්සේ බුදුහාමුදුරුවෝ යාට ආර්ය දර්ශනය දේශනා කරනවා. මොකක්ද දේශනා කරන්නේ? ආර්ය දර්ශනය. ඒක අහලි වරුණාම මේගොල්ලෝ කියනවා මෙන්න මෙහෙම කතාවක්. මොකද්ද? ස්වාමීනි උඩුකුරු කර යටිකුරු කරපු දෙයක් උඩු කර කරලා පෙන්නවා. අන්ධකාරේනවා තේලපජ්ජේ. අඳුරට ඔබ ආලෝකයක් පෙන්නවා. මම්මුලා වෙච්ච කෙනෙක්ට පාර පෙන්නවා වගේ මේ දේශනාව, මේ සාකච්ඡාව. ඇයි? දැන් ඔහුන් කියන්නේ 100% අනිත් පැත්තද නැද්ද? දැන් බලන්න. යටිකුරු කරපු දෙයක් උඩුකුරු කරනවා. දැන් ඔහුන් කියන දැන් ආපු අදහසට ප්‍රතිවිරුද්ධ 100%ක් අදහස ප්‍රතිවිරුද්ධ වෙලාද නැද්ද? චින්තනයේ 100%ක් අනිත් පැත්ත ගහලා. අන්ධකාරයට ආලෝකය 100%ක් ප්‍රතිවිරුද්ධද නැද්ද? ඒ හැම කෙනෙක්ම බුදුහාමුදුරුවෝ ගාවට ආවේ මොකද්ද? තීන ලෝකයක සාකච්ඡා කරන්න. දැන් අන්තිමට සාකච්ඡා කරන්න උනේ මොකේද? හදාගත්තු ලෝකයක. එහෙනම් බුදුහාමුදුරුවෝ කියන්නේ කවුද? හදාගත්තු ලෝකේ ඉන්න කෙනෙක්. එච්චරයි. ජේසුස් වහන්සේත් කවුද? අපේ තමන්ට සාපේක්ෂව බලන්න. ජේසුස් වහන්සේ ඉන්නේ කාට සාපේක්ෂවද? තමන්ට සාපේක්ෂව. තමන් නැසන් ජේසුස් වහන්සේ ඉන්නවයි
නෑ. බුදුහාමුදුරුවෝ ඉන්නවයි. එහෙනම් Tamanට සාපේක්ෂව මේ ලෝකය පවතින්නේ. කාට සාපේක්ෂවද පවතින්නේ? Taman නැති වෙච්ච ගමන් ලෝකය ඉවරයි. මං කියන්නේ තේරෙනවද? Taman ඉන්නේ කොහෙද? හිතේ. ලෝකේ තියෙන්නේ කොහෙද? හිතේ. හිත නිරුද්ධ වෙච්ච ගමන් ලෝකය ඉවරයි. ඒක තමයි මේ ලෝකේ නිදහස් වෙන මාර්ගය. ඒ නිසා බුදුරජා දැන් මම ඔයගොල්ලෝ අද මෙතෙන්ට ආවට පස්සේ මොකද කරේ? ඔයගොල්ලෝගේ හිත අරගෙන කැරකෙව්වා දැන් අංශක 180කින් මේ 79ක්. දැන් අයිත් මොකද වෙන්නේ? 80ම කැරකුණොත් අයිත් කවදාවත් කාටවත් නතර කරන්න බෑ. 80ම කැරකුන්නේ නැහැ. ඒ නිසා අයිත් මොකද වෙන්නේ? මෙතෙන්ට යනවා. ඔයගොල්ලෝ අයිත් තීන ලෝකෙට යනවා. තේරුණායි? දැන් ඔයගොල්ලෝ ආවේ තීන පන්තියක බණ අහන්නද හදාගත්ත පන්තිය බණ අහන්නද? තීනවා. දැන් මම දැන් ඔයගොල්ලෝ බණ අහන්නේ මොකද? හදාගත්ත පන්තිය. දැන් ඔයගොල්ලෝ ආපු අදහස් 100% අනිත් පැත්තද නැද්ද? අනිත් පැත්ත. ඔයගොල්ලෝ ආව තීන පන්තියක අන්තිමට අහන්න උනේ මොකද්ද? හදාගත්ත බණ. ඔයගොල්ලෝ ආව මගෙන් බණ අහන්න. අන්තිමට බණ ඇහුවේ කාගෙන්ද? හදාගත්ත බණ ඇහුවේ. මොන බණද ඇහුවේ? හදාගත්ත බණ ඇහුවේ. ඔයගොල්ලෝ කැමති දේ ඔයගොල්ලන්ට ලැබිලා පින්නතුනි. ඒක තමයි මේ න්‍යාය. ඒකට කියන්නේ මොන න්‍යාය කියලාද? ආර්ය න්‍යාය. ආර්ය. ආර්යයන්ගේ න්‍යාය ඕක තමයි. එතකොට හැමතිස්සෙම එළිය බලන්න එපා. ඇයි එළිය බලන්න එපා කියලා කියන්නේ? බුදුහාමුදුරුවෝ අපිට කිව්වනේ මෙහෙම. මොකද්ද කිව්වේ? සිරින් සපා වනේදී කොළ ටිකක් අරන් කියලා පෙන්නලා කිව්වා මොකද්ද? මහණෙනි මං ඔයගොල්ලෝට කිව්වේ මෙච්චරයි. නොකියුව ටික මේ ඇටේරිය වනේ තරම් ඒ විශාල දේවල් හොයන්න එපා. ඊතර වෙන ටික විතරක් හොයාගන්න. ඔයගොල්ලෝ යන්නෙම කොහෙද? සිරින් සපා වනේ හොයන්න. කිව්වේ නෑ. ඔච්චරයි කිව්වේ. ওই ටික ඊතර වෙන්න හොඳටම ඇති. හොඳටම ඇති. එහෙනම් මොකක් දැන් මේ මං කියපු ධර්මයේ කාතුලින්ද බලන්න ඕන? අර හිතේ ඉන තමා තුලින් බලන්න. අන්න ඒ මුල් කරගෙන තමයි ඕගොල්ලෝගේ මානසික ලෝකයේ සියල්ල පවතින්නේ. ඕගොල්ලෝගේ ලෝකය ගැන මෙහෙම කියන්න පුළුවන්. ඕගොල්ලෝ හැම කෙනෙක්ම නළුවෙක්. ඕගොල්ලෝගේ චිත්‍රපටියේ ප්‍රධාන නළුව ඕගොල්ලෝ. අවශේෂ නළුව කවුද? ඔය හතර වටේ ඉන්න අය. ප්‍රධාන නළුව විනාශ කර ගමන් චිත්‍රපටිය ඉවරයි. චිත්‍රපටිය ඉවරයි. මොකද්ද මං කිව්වේ? ඕගොල්ලොන්ගේ මේ එඩිටර් හදපු චිත්‍රපටියේ මනෝමූලිකව හදපු ප්‍රධාන නළුව කවුද? ওই තමන්යයි කියලා හිතෙන අන්න එයා. එහෙම එකක් නෑ. එකක් තියෙන්නේ කොහෙද? හිතේ තියෙන අවිද්‍යාසගත ස්වභාවය. අන්නේ නළුව නැති කරනවා. මමත්වේ නැති කරනවා. මොකක්ද නැති කරනවද? මමත්වේ නැති කර ගමන් ෆිල්ම් එක ඉවරයි. හැබැයි ඕගොල්ලන්ට ඕන ෆිල්ම් බල බල යන්න. ෆිල්ම් එක නැති කරන්න නෙවෙයි. ඉතින් බල බල ඵලයල්ලා. ඒකේ තියෙන දුක විතරයි. ෆිල්ම් එකේ අන්තිමට තියෙන්නේ මොකද්ද? දුක විතරයි. ඒ වගේ හිස් හරසුන් වැඩපිළිවෙලක ඕගොල්ලෝ ඉන්නවා. මේක තමයි ලෝකේ පවතින ඒකාන්ත සත්‍ය. අපි ඒක ඉස්සරහට කතා කරමු. අදට ඔය ඇති. අමුදුරෝයි යනවා තොටකින් එතර වෙන්න. ඒ එතර වෙන්නේ යනකොට මොකද්ද වෙන්නේ? එතර ගංගාව ගාව ඉන්න මිනිස්සෙක් යා හැඩ දාලා වැඩ දාලා ඒකොටට යනවා. හැඩ දාලා වැඩ දාලා ඒකොටට යනවා. ආනන්ද හාමුදුරු බුදුහාමුදුරට කියන බුදුහාමුදුරනේ අපිත් යන් මාවත් අල්ලගෙන එර්දියේ යන්නකො එහා පැත්තට. නගිනෝ ආනන්ද මේ ඔරුවට නැග්ගා. දැන් එහා පැත්තට ගියා. ගියාට පස්සේ තොටියගෙන් අහනවා බුදුහා ගාන කීයේ? පිච්චියයි. ආනන්ද අරකේ වටිනාකම කීයද? අර වැඩ දාලා යන කේ වටිනාකම පිච්චියයි. ඇයි එහෙම කිව්වේ? ඒක ලෞකිකයි. ඒක මොකද්ද? ලෞකිකයි. දැන් සමහර කෙනෙක් මෙතන භාවනා කරලා ඇමරිකාවේ ඉන්න භාවනා යෝගියෙක් එක්ක කතා කරනවා ටෙලිපති. ඊට පස්සේ මම කියනවා මෙතන ඉන්න කෙනෙක්ට ගණි කෝල් එකක් ඇමරිකාවේ යාළුවෙක්ට ගන්නවා. එයා මොකද වෙන්නේ? දැන් කතා කරපන්. අරයා කී කොච්චර වෙලා කතා කරාද? ටෙලිපති එකේ පැයක් කතා කරා. කතා කරන්න පැය. පැය බිල කීයේ? විනාඩියට 16යි 60 වැඩි කරාම කීයද ගාන? අරෝගේ ටෙලිපති එකේ වටිනාකම කිව්වේද? රුපියල් 1000ක්වත් වෙන්නේ නැහැ. එච්චර තමයි. ඒ ඔක්කොම මොකද්ද? ලෞකිකයි. මේ යන මාර්ගයේදී පංච අභිඥාම තියෙනවා. එකක් නැහැ. මොකද ආසවක්ඛ්‍යා ඥානය නැති නිසා ඊතර වෙන්නේ. එහෙනම් මේ සංසාරේ වැදගත්ම ඥානය මොකද්ද? ආසවක්ඛ්‍යා ඥානය. සියල්ලෙන් අයින් වෙන ඥානය. ඇයි මොකෝ බුදුහාමුදුරුවෝ ඔක්කොම ලෞකිකයි කියලා? ලෞකිකයි. ඒක කුසල කර්මයක විපාකයක්. ඊට ආදයක් නෙමෙයි. හැබැයි භාවනා යෝගින් හරි ගුරුවරයෙක් නැතුනොත් අහු වෙනවද නැද්ද? අහු වෙනවා. දැන් මම දන්න කට්ටිය ඉන්නෝ. එයාට දිව්‍ය ලෝකේ පේනවා. පෙයිලා මට කියනවා හාමුදුරනේ මට දිව්‍ය ලෝකේ පේනවා. මං කියනවා ඊට වඩා හොඳ චිත්‍රපටියක් බලපන්. එච්චරයි මං කියන්නේ. ඊට වඩා හොඳ චිත්‍රපටියක් බලපන්. දැන් මේ මිනිස්සෙට මං කන්න හිතනවා ඇතිනේ. අවුරුදු 10ක් 15ක් මහන්සියලා හිත තැම්පත් කරගෙන බලන් ඉන්න මට වටින්නේ නැහැ ඒක. ඇයි වටින්නේ නැති? මං දන්නවා ඒක විපාකයක් කියලා. ඒක මොකද්ද යාගේ විපාකයක්. දැන් මං කියන්නේ තේරුණේ? ඒක තමයි ඇත්ත.
ඒ නිසා ඒව බලන්න යන්න බෑ. දැන් මේ ඔක්කොම දැන් මම මේ කියපු කාරණා කිව්වයි. ඔගොල්ලන්ට ඊතර වෙන්න කිව්වේ මොකද? දැන් ඔයගොල්ලෝ ඕක විපාකයක් කියලා තේරුම් අරගෙන ලෝකයක් නැහැ කියලා තේරුම් අරගෙන හිටියත් කර්ම හැදෙනවද නැද්ද හිතේ? හැදෙනකල් ලෝකේ තියෙනවා. ඒකයි මං කිව්වේ එතනින් එහාට යන්න එපා තර්කයෙන්. ඔය යන්නේ මොකකින්ද? තර්කයෙන්. යන්න ඕන මොකකින්ද? සද්ධාවෙන්. සද්ධාය තරති යෝගං. මේ යෝගය තරණය කරන්නේ මොකකින්ද? සද්ධාවෙන්. සද්ධාවෙන් තරණය කරන්නේ. සද්ධාවෙන් වචන අහලා කියන දේ කරනකොට හිත නිදහස් වෙනවා. නිදහස් වුණාම නිදහස් වුණා කියලා ඥාණය ඇති වෙනවා. ඊට පස්සේ පාඩුවේ පිරුණුවම් පාල යනවා. එච්චරයි. එච්චරයි කරන්නේ. ඊට ආදයක් කරන්නේ නැහැ. බ්‍රහ්මචර්යාව සම්පූර්ණයි. කල යුත්තේ කල් ඉවරයි. ඉවරයි. තර්කයට දාලා බලන්න බෑ අද කියපු න්‍යාය. ඊට කලින් ඒව තර්කයට දාලා බලන්න අද කිව්වේ අනිත් පැත්ත. අද කියන එක තර්කයට දැම්ම මොකද වෙන්නේ? මරණයෙන් පස්සේ කිසිවක් නැහැ කියන එකට එන්නේ. හේතුඵලයට දාලා බැලුවොත් හරි. හේතුඵල තමයි කිව්වේ. ඊට භවග්ගේ දක්වාම මේ පින් අනුමෝදන් වෙන්න කැමති සියලු සත්වෝ මේ පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් පවරනවා. ඒ වගේම පින්නතුනි මේ ශාලාවල් ඉදිකර ඒ අමිත් පුස්සල්ල මහත්මයා ඇතුළේ පවුලේ සියලු දෙනාටත් ඒ කාර්ය මණ්ඩලය මේ පින් අනුමෝදන් වෙලා පතන්න අවබෝධයකින් අමා මහ නිවනින් සැනසේවා කියලා සාදුකාරයක් පවරනවා. අවසාන වශයෙන් මේ පින්නතුන් සියලු දෙනාටත් ගෞරවනීය මෑණියන් වහන්සේලාටත් මේ කුසල් අනුමෝදන් වෙලා ඔගොල්ලෝගේ ජීවිතේ නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා. ආයුරාෝග්‍ය සම්පන්නිය වඩා වැඩි දියුණු වේවා. මෛත්‍රී කරුණා මුදිතා ආදී ගුණ ධර්ම මේ හිතේ පිරී ඉතිරේවා. ඔගොල්ලෝ මේ සංසාරේ නිදහස් වෙලා අජරාමර නිර්වාණයටපත් වීමට මේ ගැන්නේ උපකාර වේවා කියලා ආශිර්වාද කරන වන්දනා. අභිවාදන සීලස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතෝ